आयुवान सुपुर पर्दी जनहांड कालीन संवादे समगाद जनहांड मे संवादे मुनगेहेन्नि जातिक जनबल वेगे जातिक विधायक सभिक आचार्य हरणी अमरसुवरे मैथिनी आयुवान करो मैथिनी आयुवान अब तुम यह जातिक जनबल वेगे नियोजनीय करमीन पार्लिमेंटो नियोजनीय करमीन जनता वगे प्रश्न सभावतुल बहुम निर्भय कथा भाकर्ण कांतापरियाखटीट विकटि काले तुल जनता वहांधुनागन तिबेनो अब तुम असमक मे वकवानो तुल ममनी सागच्चवाक्यमेंट लभी महिता अपिट अपन दवस्ता वक् धन उगत जन सामजे का वशता वे मे पार्लिमेंट नियोजने तिबी युतु केड़ा यम मदहसक समाज तुरिंदंग तन्नगिल तिबेनो मा मे काले वेंकर गण्य रटे पवतिन देशपान तत्व तुल दंग अप क्यूवत क्रम बेन साक् पद्धति बेन साक् मधुव सकच्चा वक्ति बेनो अरगल अति बेन्नी यम किसी आकार मधस्माला वक् मत इन सबी बनी नियोजित वरी अक् पार्लिमेंट नियोजन तन त्यक जनबल वेगी बनी देशपान प्रवाह करा नमस्ता वक मे यम यम कारण कहीं अभी सकच्चा कर मूलिक वर्ष मेमती जातक जनबल वेगी बेन्नी जनता विमुक्ति प्रमुन प्रधान देशपालन पक्ष हटियट भूमिका वक इन अतर तुर जनता विमुक्ति प्रमुख नायक तुम्मा मतमाय जातक जनबल वेगिय नायक अब तुम्हें जनता विमुक्ति प्रमुने सामाजिक वक नवे मादन्ना परिधि नम जातक जनबल वेगी जातक विधायक सभी काव्य बरपार में मंत्री तुम्हें माँ मूलिक वशन कमति जनता विमुक्ति प्रमुने प्रतिपत्ति जातक जनबल वेगे प्रतिपत्ति विनस्कुट हदुना गण्य कोहमद अभी मे मै जनता विमुक्ति पेरमुन की पक्ष एक मार्क्सिस्ट लेनिन वादी पक्ष एक हेमती है नमूत अभी जाति का जनबल वेगे की पटांगाते दास दहाटे वितर वामांशिक सह प्रगतिशीली संविधान वर्टा विना देशपालन पक्ष वर्टा उद्गले अंटा एक देशपालन देशपालने करानुपूर्व वेदिकावक आरंभ किरी में आरमुना तेक इतकोट जनता विमुक्ति पेरमुन एक प्रधान संविधान प्रधान देशपालन पक्ष हटियट तिब्बट अभी प्रतिपत्ति संपादने कोट ये क्रियावली इतामात्म पुल विधियट अभी एक प्रतिपत्ति संपादने सिद्ध करे इतकोट एक जनता यानी जनता विमुक्ति पेरमुने प्रतिपत्ति मित्रा अतवाश्य महिता ने जाति का जनबल वेगे आरंभ विमटा फिलंबुमाकुने जनता विमुक्ति पेरमुन ओन गे पक्षे हाटगीय पिरीसा साकाचाकर पटांगा अटट आवाश्य देशपालन वेनसगन ये सदा आवाश्य प्रतिपत्ति ये गोल्लो तेरुंगा पक्षेय तुलम विरा मे अदहस्रन सह मेकट दायकत्वया दिन पुलवांग सियलुदनाम जनता विमुक्ति पेरमुने पक्षे सामाजिक व्ययुत ने वडा पुलूल नमूत समान अदहस्तियन आयन्नवा ये गोलोंग हाउल करगाने कोहमद कियने कात्ते कतामा मेक हेदुने ते अभी वेनास वेन्ने संहार वेलावट जनता विमुक्ति पेरमुन मार्क्सिस्ट पक्षया हेटियट हांदुन्वन अतर अभी जातिक जनबल वेगे हेटियट एहेम मम कियान्न बैहे मको अपतुल इन अपितुल इन्न पुलुवांग अभी माहितन पोदुए गात्तम वामांशिक අදහස් වලට හැබැයි පක්ෂ ව්‍යුහය මාක්සිස්ට් පක්ෂයක ව්‍යුහයම නෙවෙයි ඊට වඩා ටිකක් පුළුල් ඊට වඩා නම්‍යශීලී භාවයක් පක්ෂ වලට සම්බන්ධ වෙන්නත් ඒ අර ගොඩනගා ගැනීමේදී තරකට වඩා ටිකක් නම්‍යශීලී විවුර්තයි දැන් අත්‍තරම ඔබතුමි අන්තිමර කිව්වදී අනෙකුත් දේශපාලන පක්ෂ වලට ඒකරාශී වෙන්න ජාතික ජනබල වේගය කියන නාමය
පාවිච්චි කරනවා වගේ පේනවා මොකද හේතුව දැන් අපි කිව්වොත් මම ඔබතුමින් මේ පැහැදිලි කළොත් හොඳයි දැන් ජාතික ජනබලවේගය මාක්ස්වාදයේ මත පදනම්ව ගොඩනැගුණු යම්කිසි ඒ රාමුවක් නෙවෙයි ඊට වෙනස් වෙනත් දේශපාලන පක්ෂ වලට එන්න පුළුවන් අවකාශය තිබෙනවා එහෙම ඇවිල්ලා ගොඩනැගෙන පාලනය එයත් මාක්ස්වාදයේම විය හැකි නොවේ එහෙම තත්ත්වයක් තුල මේ ප්‍රධාන භූමිකාවේ ඉන්න ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රතිපත්ති වලම අපේද මොකුත් වෙන්නේ මොකෝ ජනතා විමුක්ති පෙරමුණ එහෙමම තියෙනවා එතකොට මාක්ස්වාදය කියන එක පාලන ක්‍රමයක් නෙවෙයිනේ මාක්ස්වාදය කියන්නේ දර්ශනයක් සහ විශේෂයෙන්ම ආර්ථික විද්‍යාවත් එක්ක සම්බන්ධයක් පාලන ක්‍රමයක් නෙවෙයි එතකොට පාලන ක්‍රමයක් තුර අපි තෝරගන්න වෙන්නේ මේ රටටත් මේ අද දවසටත් සුදුසු වෙන එකනේ එතකොට අපි තෝරගෙන තියෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ රාමුවක් තුල පාර්ලිමේන්තු ක්‍රමයක් තුල හදන පාලන ක්‍රමයක් ඒක තුල අපි ක්‍රියාත්මක කරන ප්‍රතිපත්ති සමාජවාදී සමාජවාදී දර්ශනයට මාක්ස්වාදී දර්ශනයට වාමාංශික දේශපාලන දර්ශනයත් එක්ක දර්ශනය තුල ඇති වෙලා තියෙන මොකක්ද ඒකට කියන්නේ නිකන් හුරුවක් එක්ක හරි හරි එතකොට පාලන ක්‍රමය පාර්ලිමේන්තු ක්‍රමය සහ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමය මොකෝ මේ රටට අපි හිතන්නේ පිළිගන්න පුළුවන් සහ ජනතාව පිළිගන්නේ ඒ ක්‍රමය නිසා දැන් අපි දැන් ඔබතුමියගේ ඒ විග්‍රහයත් එක්ක මා කැමතියි දැන් අපි රටේ පවතින තත්ත්වය මොකද ඒක පාලන ක්‍රමය තුළ විය යුත්තේ රටේ පවතින තත්ත්වයන් නිසියාකාරී ක්‍රමනාකරණය කර ගැනීමනි දැන් අපේ රට තිබෙන තත්ත්වය හොඳ තත්ත්වයක නැහැ ඔබතුමියලගේ දේශපාලන ව්‍යාපාරය මම දකින්න හැටියට වේදිකාවල කියන්නේ 74 වසරක සාපේ සාපේ ඔව් එහෙමනේ කිව්වේ ඒ කාලෙන් කාලට දැන් අපිට මතකයි චන්ද්‍රිකා කුමාරතුංග මෙතනිය 1994 බලයට ආවේ 17 වසරක සාපේ නිමා කරලා එහෙමනේ එන්නේ දැන් දැන් කියන්නේ 74 වසරක සාපේ නිමා කරන්න ඕනේ ජාතික ජන බල වේගය මේ රටේ පාන බලය ගන්න ඕනේ කියලා දැන් මම කැමැති දැන් තියෙන අපි අර්බුදයක විශේෂ ආර්ථික අර්බුදයක් ඒක පාලනය කරපු ඔක්කොම කියන්න ඕනේ මේක මේ මෙතෙන්ටපත් වෙච්ච එක ගැන ජාතික ජන බලපෑගිය දැන් මේ පවතින තත්ත්වයන් රට ගොඩ ගන්න ගෙන එන විකල්ප අදහස් පනවද කරු මැදදී මම මෙහෙම කිව්වොත් අපි ප්‍රධාන වශයෙන් වෙන දැන් මේ 74 සාපේ වෙනස් කරන්නනේ අපි යෝජනා කරන්නේ එතකොට ඔබ වෙන අතකින් අහන්නේ මොකද්ද අපි කොහොමද මේ 74ට වඩා වෙනස් එක මොක වෙනස් වෙන්නේ මොකක්ද නේ මම මෙහෙම කිව්වොත් අපි ප්‍රධාන වශයෙන් ඒක කාරණා තුනක් හැටියට ගත්තොත් එකක් දේශපාලන සංස්කෘතිය දෙක සමාජය ගැන සමාජය දිහා අපි බලන්නේ කොහොමද සමාජය අපි නිර්වචනය කරන්නේ කොහොමද සමාජය අපි දකින්නේ මොන විදියට කියන එක තුන ඒක ඒ ඒ එවැනි සමාජයක් ගොඩනගන්න නම් අවශ්‍ය ආර්ථික සහ සංවර්ධන සැරැස්ම මොකද්ද ඒ තුන ඔස්සේනේ අපි යන්න වෙන්නේ එතකොට දේශපාලන සංස්කෘතිය ගත්තම ප්‍රධාන වශයෙන් අපි හිතනවා අත වශයෙන්ම අද අර්බුදයටත් මූලික පදනම තියෙන්නේ මේ දේශපාලන සංස්කෘතිය තුල මොකද මේ දේශපාලන සංස්කෘතිය ඒ කියන්නේ අතිශයින් දූෂිත එතන දූෂිත කියන එකේදී තරම් මම අදහස් කරන්නේ මුදල් වංචාව පිළිබඳව විතරක් නෙවෙයි දූෂණය කියන එක පැවැත්මෙම කොටසක් බවට පත් වෙලා තීරණ ගැනීමේ ක්‍රියාවලියම දූෂිතයි. එතකොට මොකෝ තීරණ ගන්නේ යම්කිසි විදියකට දත්ත මත ජනතා අවශ්‍යතාවය මත ලෝකයේ තියෙන තත්ත්වයන් මත එහෙම විග්‍රහයක් මත නෙවෙයි. දූෂිත ක්‍රමයක් පවත්වාගෙන යෑමට අවශ්‍ය මොකද්ද කියන පදනමේ ඉඳගෙන තමයි ජාතික ප්‍රතිපත්ති හැදෙන්නේ. හරි එතන ඒ දූෂණය කියන එක එච්චට මේ ක්‍රමය තුළ මේ ක්‍රමේ පැවැත්මට අවශ්‍ය වෙලා තියෙන නිසා හරි එතකොට මේ අත වශයෙන් අපි මෙහෙම කියන්න පුළුවන්
දූෂණය පවත්වාගෙන යෑම සඳහා තමයි ක්‍රමය තියෙන්නේ. සමහර ලාවට ඒ දෝෂිත පාලනයක අවශ්‍යතාවය තිබෙන සමාජ කණ්ඩායමකුත් ඉන්න පුළුවන්. ඉන්න පුළුවන්. මොකෝ ඒකෙන් ප්‍රතිලාභ ලබන පිරිසකට ඒ දූෂිත සමාජ කණ්ඩායම වෙනුවෙන් තමයි මේ ක්‍රමයම තියෙන්නේ. ඉතින් ඒකින්ද අපි මූලික වශයෙන් ඒ දූෂණය ඉවත් කරන්න ඕනේ. ඒක තුල ඊට පස්සේ දේශපාලන ක්‍රමවේදය තුල අපි හිතනවා පුරවැසිය සහ ඒ පාලන තන්ත්‍රය අතර තියෙන සම්බන්ධතාවය වෙනස් වෙන්න ඕනේ කියලා. අද අතිශයින් පුරවැසිය ඒ පාලන ක්‍රමෙන් ඈත් වෙලා තමන්ගේ මහජන නියෝජිතයා ගැන විශ්වාසයක් නැහැ. දේශ කොටිම කියනවා නම් දේශපාලනය ගැනම විශ්වාසයක් නැති වෙලා තියෙනවා. ඒක අපි හිතනවා ප්‍රජාතන්ත්‍රවාදී රටකට හරිම අවාසි. පුරවැසිය මීට වඩා සක්‍රීය දායකත්වයක් තමන්ගේ පාලනය තියෙන්න ඕනේ කියන තැන ඉඳන් තමයි අපි හිතන්නේ අර පුරවැසියත් පාලකයාත් අතර තියෙන සම්බන්ධතාවය වෙනස් විය යුතුයි කියන්නේ. දැන් ඔබතුමිය පුරවැසියා සහ පාලන තන්ත්‍රයේ අතර තියෙන දුරස්ත භාවය කොහොමද ඒක හඳුනගන්නේ? මේක මෙහෙම දුරස්ත භාවයක් තිබෙනවා කියලා ඒ සහභාගීත්වය තුළින්ද නැත්නම් වෙනම කාරණාවක් තුළින්ද? එකක් සහභාගීත්වය. මොකද පුරවැසියා තමන්ගේ තමන් පිළිබඳ ගන්න තීරණ ක්‍රියාවලිය කොහෙත්ම කොටස්කරුවෙක් නෙමෙයි. පුරවැසියා පුරවැසියෙක් හැටියට ක්‍රියාත්මක වෙන්නේ ඡන්දයක් දෙන්න පමණයි. ඊට එහා ඊට පස්සේ මොකක්වත් සහභාගීත්වයක් නෑ. ඒක එකක්. වෙයි අනිත් එක පුරවැසියා ජීවත් වෙන විදියත් පාලන තන්ත්‍රය ජීවත් වෙන විදියත්. පාලන තන්ත්‍රය කියන්නේ වරප්‍රසාදිත යම් කිසි විදියකට ආරක්ෂිත තන්ත්‍රයක්. පුරවැසියා කියන්නේ ඒ පාලන තන්ත්‍රය ගන්න සියලුම තීරණවල අවධානම දරා ගන්න කොටස බවට පත් වෙලා අවධානම බාර ගන්නත් වෙන්න සහ ඒකේ ප්‍රතිඵල විඳින්න සිද්ධ වෙන කොටස තමයි පුරවැසියා. මම ඔබතුමියගේ ඒ කාරණාවට එකඟ වෙනවා. නමුත් අර මූලික වශයෙන් සහභාගීත්වය සම්බන්ධයෙන් කාරණාවෙදී අපි දැක්කොත් අවසාන වලට තිබුණු ඡන්දය අපි කිව්වොත් පාර්ලිමේන්තු මහමැතිවරණය ජන සහභාගීත්වය ඡන්දයක් දීමෙන් පමණක් සීමා වුණේ නැහැ. අපි දැක්කා කබර දේශපාලන පක්ෂයක වුණත් ඒ ඡන්ද ව්‍යාපාරයේදී ජනතාව සක්‍රීය ලෙස දායක වෙනවා. දැන් අපි කිව්වොත් ශ්‍රී ලංකා පොජන පෙරමුණ ජනාධිපතිවරණය ජයග්‍රහණය කළා, පාර්ලිමේන්තු මහමැතිවරණය ජයග්‍රහණය කළා. ඒ ව්‍යාපාරය තුළ පුදුමාකාර ජනතාවගේ සහභාගිත්වයක් ඔවුන්ගේ දේශපාලන ක්‍රියාවලිය තුළ අපි දැක්කා. ඒත ජන සහභාගිත්වය තුළින් තමයි ඒ පාලනය බිහි වෙලා තිබෙන්නේ. ඉතින් අපි කොහොමද කියන්නේ ජන සහභාගීත්වය දෙමින් බලනකොට පුරවැසියා සහ පාලකයා දුරස් වෙලා තියෙනවා කියලා. මොකද ඒ සහභාගීත්වය මෙහෙම එකක් දරන්නේ. මොකද ඒ සහභාගීත්වය තියෙන්නේ පුරවැසියා සහභාගී වෙන්නේ වෙන කාර්ව හරි බලයට පත් කරන්න. තමන්ගේ බලය වැඩි කරගන්න නෙවෙයි. තමන්ට තියෙන පුරවැසි අයිතීන් ක්‍රියාත්මක කරන එක නෙවෙයි. ඒ බලය කාට හරි පවරනවා ඊට පස්සේ පැත්තකට වෙලා ඉන්නත් ඕනේ. එතකොට ඔබ කියන එක හරි. මේ මම හිතන්නේ ඒකම හින්දා තමයි මේ අර්බුදයක් පැන නැගුණේ 2019 2020 කියන්නේ. ඇත්තටම මේ රටේ ජනතාව විශාල වෙනසක් බලාපොරොත්තු වෙච්ච මැතිවරණයක්. අර මේ අපි දැන් මේ කතා කරන සිස්ටම් චේන්ජ් එක ඒගොල්ලෝ බලාපොරොත්තු වුණේ 2019 2020. ඒගොල්ලෝ හිතේ ගෝඨාභය වෙනස්. ගෝඨාභය එතකොට හදන ආණ්ඩුව වෙනස් වෙයි කියලා. ඒගොල්ලෝ ඉල්ලුවේ සහ ගෝඨාභයගෙන් බලාපොරොත්තු වුණේ ওই සිස්ටම් චේන්ජ් එක. නමුත් මොකද්ද සිද්ධ වුණේ? ඒකට හාත්පසින්ම වෙනස් දෙයක්නේ. ඒක වෙනස් වෙන්න හේතුවත් මම හිතන්නේ ඒ වෙනස් වෙන්න හේතුවත් ඒගොල්ලෝ ඒ සිස්ටම් චේන්ජ් එක දැක්කේ සිස්ටම් චේන්ජ් එක ගේන්න පුළුවන් පුද්ගලයෙක්ව පත් කරන එක කියලා. පුද්ගලයා ගෝඨාභය වරද්ද ගත්ත එක අපි පැත්තකින් තිබ්බත් මම හිතන්නේ පුරවැසියන් හැටියට අපි වරද්ද ගත්ත තව තැනක් තියෙනවා. මේ සිස්ටම් චේන්ජ් එක අපිට ගේන්න පුළුවන් කියලා තව එක්කෙනෙක්ට බලය පවරලා අපි කියන්නේ නැහැ. තව කෙනෙක්ට බලය පවරන එක නෙවෙයි මෙතන වැඩේ. කියන්නේ පාලකයාගේ බලයට පාලකයෙක්ව බලයට ගේන එකම විතරක් නෙවෙයි පුරවැසියාගේ බලයත් වැඩි කරන සිස්ටම් එකක් තමයි අපිට අවශ්‍ය කියලා. දැන් පුරවැසියාගේ බලය වැඩි කරන ඒ වෙනස
අපි ඇති කරන්නේ කොහොමද? අපි ඇති කර අපි බලාපොරොත්තු වෙන එක ව්‍යවස්ථාව තුලින්ම ඇති කර ගන්න වෙනස. කියන්නේ පාලන ක්‍රම තීන්දු තීරණ ගන්න ක්‍රම වේ ක්‍රම ක්‍රියාවලිය තුල ජනතා සහභාගීත්වය වැඩි කරන ව්‍යවස්ථාවක් අපි ගේන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි ඊටත් එහා ඒක ආකල්පමය වෙනසකුත් තියෙනවා. එකකේ පුරවැසියා දැන් තමා දේශපාලඥයා දිහා බලන විදිය දැන් උදාහරණයක් ඇටියට තේරන් මම මේක ගොඩාක් කියන කතාවක් අපේ අපේ රැස්වීම වලදී උනත් අපි දේශපාලඥයා දිහා බලන්නේ අපිට උදව් කරන පුද්ගලයා හැටියට අපේ අපි දුර්වලයි පුරවැසියා දුර්වලයි බලය තියෙන දේශපාලඥයා ගාවට දේශපාලඥයා තමයි අපිට සොට රස්සාව දෙනවා ගේ හදලා දෙනවා පාර හදලා දෙනවා ඊට පස්සේ අපි ඒ දේශපාලඥයාට ණය ගැති හයි එහෙම නෙවෙයිනේ දේශපාලඥ කියන්නේ මහජන නියෝජිතයා කියලා අපි හඳුනන මහජන නියෝජිතයා කියන්නේ මාව නියෝජනය කරන පුද්ගලයා එතකොට ඒ පුද්ගලයා අපේ මහජන නියෝජිතයා වෙන්නේ අපි වෙනුවෙන් වැඩ කරන්න හැබැයි අද තියෙන්නේ එහෙම එකක් නෙවෙයිනේ අපි වෙනුවෙන් වැඩ කරන කෙනෙක් හැටියට නෙවෙයිනේ අපි මහජන නියෝජිතයා දිහා දකින්නේ එහෙමනම් ඒ වගේ සම්බන්ධතාවය ඇතුළ පුරවැසියට තමයි වැඩි බලය තියෙන්නේ මෙතන එහෙම එකක් නෙවෙයි ඒ මහජන නියෝජිතයා ගාවට තමයි පුරවැසිය බඩ ගාගෙන යන්නේ කොන්ද නවාගෙන යන්නේ මල් මාලාව පළඳවන්නේ ඊට පස්සේ අර ඒ මහජන නියෝජිතයා කළ යුතු දේ කරයින් පස්සේ ඒක ඒකට ඒක ගැන මේ පුරවැසියා කෘතඥතාවයත් පළ කරන්න ඕනේ. එහෙම නෙවෙයිනේ. එතන එතන ඇත්තටම තියෙනවා ඒ බලේ වෙනසක් නේ. පුරවැසියට බලයක් නැහැ එතන. ඇත්තටම අපි කිව්වොත් දැන් අපි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ සඳහන් වෙන පරිදිම දැන් ජනතාව සතු බලයනේ මේ අපවරණදී පවරණ දීලා තියෙන්නේ දැන් අපිට සිද්ධ වෙනවා කැමැත්තෙන් අකමැත්තෙන් අපේ බලය පවරන්න නියෝජිතයන්ට අපි එක විධායක බලය ජනාධිපතිවරයාට දෙනවා ව්‍යවස්ථාදායක බලය පාර්ලිමේන්තුවට ලබා දෙනවා ඒ අධිකරණ බලය ඒ ආකාරයට ක්‍රියාත්මක වෙනවා අපි දැන් අපේ ව්‍යවස්ථාවේ ප්‍රකාරව අපේ බලය අපිට නියෝජිතයන් හරහා තමයි ක්‍රියාත්මක කරන්න සිද්ධ වෙලා තිබෙන්නේ ඉතින් අපිට ඔවුන්ට බලය දුන්නට පස්සේ ඔවුන් කරන දේ දිහා පුරවැසියා බලන් සිටිනවා හැර වෙනියම් කරන දෙයක් නැහැ වගේ පේන්නේ. නමුත් ඒ වෙනසක් විය යුතුයි කියන ස්ථාවරේ සැටමින් මම මේ ප්‍රශ්නේ අහන්නේ. නමුත් එතෙන්ට අප විශාල පරිවර්තනයක් කළ යුතුයි නේද කරමු. ඔව් අනිවාර්යෙන්. බලන් ඉන්න එක නෙවෙයි තියෙන්නේ. හරි පවරලා අපි බලන් ඉන්නේ. කොහොමද අපි මේ මහජන නියෝජිතයා අපි ඔහුව පත් කරපු ඔහුව ඇයව පත් කරපු කාර්ය කරනවද කියන එක ගැන යම් කිසි වගවීමක් අපි කොහොමද තාවුරු කරගන්නේ නමුත් ඒ වගවීම අපි කිව්වොත් මහජනයා පත් කරනවා තමන්ගේ බලය පවරනවා නමුත් ඒ පැවරුවට පස්සේ ඒ පවරන පුද්ගලයා අපේ නියෝජිතයා ක්‍රියා කරන්නේ අත්‍යවමතිකව කියමු නමුත් අපිට බලයක් නැහැ ඔහු නිවැරදි නැහැ ඔහුගේ පිළිවෙත වැරදි යන ක්‍රමේ වැරදි කියලා අපිට ආපසු කැදවීම බලයක් දෙන්නේ නැහැ නේද නියම අන්න ඒක තමයි මම කිව්වර ව්‍යවස්ථාව තුලිනුත් ඒ බලය අවශ්‍යයි කියලා මම කිය එකක් ආකල්ප එකක් පුරවැසිය දැනගන්න ඕනේ තමන්ගේ බලය සහ මේ මං හිතන්නේ මේ වසර තුල ලංකාවේ පුරවැසියන් ඒ බලය තේරුම් ගත්ත වසර හැටියට මම නම් කරන්න මම දකින්නේ හරි ඉතින් ඒක මත ගොඩනැගිලා තමයි අපිට මේ වෙනසත් ඇති කරගන්න පුළුවන් වෙන්නේ ව්‍යවස්ථාව තුලින් ඒක තහවුරු වෙන්නත් ඕනේ දැන් අපි උදාහරණයක් ඇටියට යෝජනා කරනවා ඔබ ඔය කියපු කැඳවීමේ බලය නැවත කැඳවීමේ බලය ඒක තියෙන්න ඕනේ අපි තවත් එකක් යෝජනා කරනවා මැතිවරණ ප්‍රකාශන පිළිබඳ නීතිමය පියවර ගැනීමේ අයිතිය. ඒක අමුතුමියක් කියන්නේ අපි කිව්වොත් හැමදාම අපිට ඡන්දෙන් ඡන්දරයක ප්‍රතිපත්ති ප්‍රකාශන එනවා. නමුත් ඒක ක්‍රියාත්මක කරන්නේ නැහැ. ඒක වරොන්දු පත්‍රිකා පමණයි. නමුත් ඒක නෛතික ලියවිල්ලක් බවට පරි ඒක ඒ කියන්නේ බැඳීම එතනම ඒ දේශපාලන පක්ෂයට මේක බලයට આવත් කරන්න අවශ්‍යයි. ඒක හොඳ තත්ත්වයක්. ඒ වගේ ඒ නෛතික මොකක් හරි එකට නෛතික රාමුවක් තුළ එකට බලයක් දෙන එක පුරවැසියට බලයක් දෙන එකත් අපි යෝජනා කරන එක. එතකොට සමහර ප්‍රතිපත්තිමය තීරණ ඒ කියන්නේ ඒවා දැන් ඒවා ව්‍යවස්ථාව තුළින් තහවුරු වෙන්නත් ඕනේ. ඒ කියන්නේ සෞඛ්‍ය අයිතිය
සෞඛ්‍ය අධ්‍යාපනය නිවාස වගේ දේවල් මූලික අයිතිවාසිකම් ඒවා දැන් අපේ දැනට ව්‍යවස්ථාවේ තියෙන අර ගයිඩින් ප්‍රින්සිපල්ස් ඇටියට ඒකට නෛතික බලයක් නැහැ නමුත් අපි හිතනවා ඒවා මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයේ ඇතුළත් විය යුතු දේවල් කියලා. අත්‍තර අපි කිව්වොත් අපි ඉතිහාසය ගත්තාම දේශපාලන වශයෙන් මේ වසර ගානවල එහෙම ප්‍රතිපත්ති ප්‍රකාශන වලට අපි ඡන්දය දෙනවා. ඒ අර්ථයෙන්ම දෙනවාද කියලා මම විශ්වාස කරන්නේ නැහැ. කෙසේ නමුත් ඒක ක්‍රියාත්මක වෙන ස්වභාවයක් අපි දක්න ලැබෙන්නේ නැහැ. ඒකින් බොහොම සුළු ප්‍රසත් තමයි ක්‍රියාත්මක වෙනවා නම් ක්‍රියාත්මක වෙන ජනප්‍රිය තීරණ හැටියට. අපි සහභාගීත්වය සම්බන්ධයෙන් අපි යෝජනා කරනවා ජනතා පුරවැසියා පාලනයට මීට වඩා සක්‍රිය විය යුතුයි කියලා දැන්ට යෝජනා වෙලා තිබෙනවා වර්තමාන ජනාධිපතිවරයාගේ අදහසක් හැටියට පාර්ලිමේන්තු කොමිටු වලට මේ සහභාගීත්වය තරුණ සහභාගීත්වය ආදී ලබා ගන්න. දැන් මේක යම් සාධනීය තත්ත්වයක් හැටියට ඔබතුමිය විශ්වාස කරනවාද? ඔව් පාර්ලිමේන්තුවේ ඒ පාර්ලිමේන්තුව ශක්තිමත් වෙන සියලුම ක්‍රියාවලීන් අපි දකින්නේ සාධනීය. හරි. හැබැයි ඒක ඒක ඒ තලයේදී විතරක් නෙවෙයි. දැන් අපි කියන්නේ සහභාගීත්වය තියෙන්න ඕනේ හැම තලයක් තුළම. ඔකෝ නැවත වතාවක් දැන් ඒ කියන්නේ ඒ කමිටු වලට පත් කර පලියටම මේ වෙනස සිද්ධ වෙන්නේ. අත වශයෙන්ම මේ වෙනස එන්න ඕනේ ගම තුළ. ගමේ දේශපාලන සවිඥානභාවය දේශපාලන පිළිබඳ දැන ගැනීමට තියෙන අවස්ථාවන් වැඩි වෙන එක. සහ ගමේ වුණත් ගන්න පුළුවන් තීරණ ගන්න අවස්ථාව ලැබෙන්න ඕනේ. තමන්ගේ ප්‍රාදේශීය පළාත් නියෝජනයව නියෝජිතයව ප්‍රශ්න කරන්න අවස්ථාව තියෙන්න ඕනේ. දැන් සමහර රටවල් වල තියෙනවා ඒක. දැන් පාසලේ ගන්න ප්‍රතිපත්තිමය තීරණයක් වුණත් පොඩි ඡන්දයකට ඒක ලාගු කරනවා. එහෙම නැත්නම් සංවර්ධන ව්‍යාපෘතියක් වැවක් හදන එකද පාරක් හදන එකද අනුමැතියක් ඕනේ ප්‍රජාවෙන්. ප්‍රජාවේ අදහස් ගැනීම අනිවාර්යයි. ඒ වගේ දේවල් කරන්න පුළුවන්නේ. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වෙනුවෙන් ඒ ප්‍රදේශයේ මහජන නියෝජිතයන්ට අමතරව පුරවැසි කමිටු පිහිටවන්න පුළුවන්. පුරවැසි සභා තියෙන්න පුළුවන්. ඒවා හරහා පුරවැසියාගේ සහභාගිත්වය සහ කවුන්ටබිලිටි කියන එක අර පාලකයට මහජන නියෝජිතයට වගවීමට සිද්ධ වෙන්න අවකාශ ප්‍රමාණය වැඩි වෙනවා. පාර්ලිමේන්තුව විතරක් නෙමෙයි. මීට පෙර මම හිතන්නේ ප්‍රේමදාස ජනාධිපතිතුමාගේ කාලේ වගේ ක්‍රියාත්මක ග්‍රාමෝද්‍ය මණ්ඩල වගේ ක්‍රියාවලිය තමයි කියන්නේ. ග්‍රාමෝද්‍ය මණ්ඩල වගේම නෙවෙයි කියන්නේ. එතකොට ඒව අර පක්ෂ දේශපාලනයට අහු වෙන්න බෑ. මේවා පුරවැසි සංවිධාන පවට පත් වෙනවා. අපේ ඔය සියලුම දේවල් වල සිද්ධ වෙන එකක් අපි කරන්න ඕනේ. ඔය අවකාශ ඔය ආයතන ගත්තම පක්ෂ දේශපාලනයෙන් නිදහස් කරන්න. මම හිතන්නේ එතන පුළුවන් අර ගමක සාමාන්‍යයෙන් පොදු ස්ථාන අපි කිව්වොත් පන්සල පල්ලිය කොවිල වගේ ඒවා සහ ගමේ නායකයන් ඇතුළත්ද මේ ගොඩනැගෙන පුරවැසි කණ්ඩායම. අන්න හරි. දැන් උදාහරණයක් හැටියට අපි මේ දවස්වල කොට්ටාස සභා පිහිටවනවානේ හැම ග්‍රාම සේවක නිලධාරී වසමකම. ඒවයි සියලුම පක්ෂ නියෝජනය කරන අය ඉන්නවා. ඒගොල්ලෝ ජනතා විමුක්ති පෙරමුණ හෝ ජාතික ජන බලවේගයේ සමාජිකයන් හෝ මීට කලින් ජනතා විමුක්ති පෙරමුණට හෝ ජාතික ජන බලවේගයට ඡන්ද දුන්න අය විතරක් නෙවෙයි. එක අර්ථයෙන් ගත්තාම දැන් මේ දිනවල ජාතික ජන බලවේගය පිළිබඳව ගොඩනැගී තිබෙන විශ්වාසය මත ඔබතුමිය මේ විශ්වාසය කියන ආකාරයට දේශපාලන වශයෙන් වෙනත් කණ්ඩායම් වලට ක්‍රියා කර පුදවිය අද ඔබ කොට්ටාෂ සභාව හා එක් වෙනවෙන්නත් පුළුවන්. ඔව්. හැබැයි අපි කැමති ඒ කොට්ටාස සභා නිර්මාණය වෙනවා නම් ඒ ගම තීරණය කළ ඒ ප්‍රදේශය තීරණය කළ ඒගොල්ලොම නියෝජනය කරන පුරවැසියන් කණ්ඩායම හරහා. එතකොට එතන එක පක්ෂ දේශපාලනයෙන් නිදහස් වෙන්න ඕනේ. ආගම්වාදය ජාතිවාදය සියල්ලෙන්ම නිදහස් වෙච්ච ඇත්තටම ඒ ප්‍රදේශය නියෝජනය කරන කමිටුවක් බවට පත් වෙන එක තමයි අපේ අපි ඒක දකින්නේ ඒ විදිහට. ඒ විෂන් එකත් එක්ක තමයි අපි ඒ කොට්ටාස සභා හදන්නේ. මං හිතන්නේ මේ පෙරටුගාමි සමාජවාදී පක්ෂයත් යම් ආකාරයක අදහසක් ඉදිරිපත් කරලා තිබ්බා ඒ ග්‍රාම සභා වගේ නේද? ඒ හා සමාන සංකල්පය දෙතන ක්‍රියාත්මක වන්නේ.
ඒගොල්ලෝ ඊට වඩා මම හිතන්නේ ඒගොල්ලෝ තව තර්කයක් ගේනවනේ පාර්ලිමේන්තුවෙන් පිට බලයක් කියන එක. දැන් අපි තාම කියන්නේ මේ පාර්ලිමේන්තු ක්‍රමය තුල මේ කොට මේ ක්‍රමයක් කොහොමද ඒකත් එක්ක යන්නේ කියන එකනේ. දැන් අපි පාර්ලිමේන්තු ක්‍රමය ප්‍රතික්ෂේප කළා නෙවෙයි මේ කොට්ටාස සභාව ගැන කතා කරන්නේ. නමුත් මම මේ මේ ස්ථානයේ පැවති සාකච්ඡාවේ දෙවුන්ගේ දේශපාලන පක්ෂයේ සමහර දුවෙක් කිව්වර පාර්ලිමේන්තුවෙන් පිට බලයක් කියන අදහස මේ ඒ ක්‍රමයෙන් පිට කියන අදහස නොවේ. මම හිතන්නේ ගම්මට්ටමේ ඔය බණ්ඩගින සභා සම්බන්ධයෙන් ඒක මතුවෙච්ච තර්කයක් කියලා මම අපි ඒක වෙනම සාකච්ඡා කරමු. අප ඊට පෙර විරාමයක් ලබා ගමු කර මෙතනියෙනි. අපි දැන් සම්බන්ධ වෙනවා ප්‍රධාන පාරක් මැදිරිය සමග. साकच्चा करने देशपालने तो अपेक्षित पद्धति वेनस पिलीबंद साकच्चा वट संबंध लाइन जातक जनबल वेगे पार्लिमेंट मंत्री आचार्य हरिणी अमर सूर्य मेथिनी अभी मूलिक वशन दास कावकर मेथिनी दंग समाजे पिलीबंद वगेम समाजे दंग देशपालन क्रमय छंदेदायकिया සමිඥානිකව තමන්ගේ කැමැත්ත ප්‍රකාශ කිරීම අරඹය යම් කිසි සමාජීය වාකීමක් තිබෙනවා කියලා අපිට වර්තමානයේ අපිට තේරෙන දෙයක්. ජාතික ජනබල වේගයේ හැටියට එහි ජාතික විධායක කමිටුවේ සමාජිකාවක් හැටියට ඔබතුමියගේ අදහස මොකක්ද මේ සමාජීය නැතිවර්ණ පිළිබඳ දක්වන ආකල්පය පිළිබඳ? ඒක තමයිනේ මොකෝ අර දේශපාලන සහභාගීත්වය මැතිවරණයකට විතරක් ලඟු කරන එක අපි නම් දකින්නේ ප්‍රශ්නයක් ඇතුළත. අන්න ඒක තමයි අපි ඉස්සෙල්ලත් කතා කරේ ඊට වඩා පුළුල් වපසරියක් තුල පුරවැසියන්ගේ සහභාගීත්වය ජනතා සහභාගීත්වය තියෙන්න ඕනේ කියන එක. ඒක තමයි අර අපි කතා කරපර දේශපාලන සංස්කෘතිය අර මම මුලින්මත් කිව්වේ පාලකයා සහ පුරවැසිය අතර තියෙන සාමූර්තිය සහ සම්බන්ධතාවය වෙනස් වෙන්න ඕනේ කියන්නේ අන්නේ එතැනින්. අද සහ ඒකට අපිට ඕනනම් දීර්ඝ වශයෙන් ඒක කොහොමද එහෙම වුනේ කියලා කතා කරන්නත් පුළුවන්. නමුත් අද පුරවැසි සහභාගීත්වය මැතිවරණයකට සීමා වෙලා තියෙනවා. ඒක වෙනස් කරන එකත් මම හිතන්නේ වෙන්න ඕන දෙයක්. අපි හිතන විදිහට මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරනවා කියන්නේ ඒක. අර දූෂණය වංචාව අර අද්දි වර ප්‍රසාදිත ජීවිත වෙනස් කරනවා වගේම පුරවැසියා සහ පාලකයා අතර තියෙන ඒ පුරවැසියා තමන්ගේ කාර්යභාරය දකින විදියත් වෙනස් විය යුතුයි. ඒක අපි කිව්ව පළියට වෙන්නේ නැහැ. ඒකට ඒ අවස්ථාව සහ ඒ දේශපාලන තත්ත්වයන් හැදෙන්න ඕනේ. ඔව් දැන් අපි කිව්වොත් පුරවැසියා මැතිවරණ වලට ඡන්ද වලට පමණ සක්‍රීය වීම ඒක එහා ගියා නේද පසුගිය කාලේ ඇතිවෙච්ච අර ජනතා අරගල ස්වභාවයේ මතුවීම සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම ඒකයි මම කියන්නේ මේ අවුරුද්ද සුවිශේෂයි ලංකාවේ. මොකෝ ඒක වෙනස් වුණා. ඒක වෙනස් වුණා. පුරවැසියා බලය අතට ගත්තා. හරි බලය අතට අරගෙන තමන්ට අවශ්‍ය මොන වගේ පාලකයක් පාලනයක්ද මොන වගේ පාලකයන්ද කියන එක ගැන විශාල සංවාදයක් සමාජය තුළ ඇති වුණා. ඒ සංවාදය හරහා ඒ අරගලය හරහා ඇතිවෙච්ච වෙනස තරන් අවතක්සේ අඩුතක් අවතක්සේරු කළ යුතු නැහැ. මම හිතන්නේ අපේ පාලකයන් ඒක අවතක්සේරු කරනවා. ඒ උගන්නපු පාඩම පුරවැසියන් පාලකයන්ට උගන්නපු පාඩම ඉගෙනගෙන නැහැ. ඒක තමයි අද තියෙන දේශපාලන අර්බුදය. ඔබතුමී හිතන හැටියට ඒ අපි කිව්වත් අපි අරගල ජන අරගලය කියලා කියමු නැත්නම් ගාල මෝදන අරගලය කියලා කියමු නැත්නම් අර විශාල වෙනසක් පරිවර්තන කරපු මහජන විවිධීම කියලා කියමු. මෙන්න මේ தത്വයට ඒක එකවර වෙච්ච දෙයක් නෙවෙයිනේ. ක්‍රමක්‍රමයෙන් වෙච්ච දෙයක් නේ. ඒ ක්‍රමක්‍රමයෙන් මේ වගේ தත්ත්වයක් ඇති වෙන්න බලපාපු සාධක අපි කොහොමද හඳුනාගන්නේ ගර්මන්තේ තමයි. ඇත්ත වශයෙන්ම ඒක ගාලු මෝදර අරගලය කියනවා නම් වැරදි. ඒක ඊට වඩා පුළුල් එකක්. හරි ගාලු මෝදර ඒක එක
අරගල භූමියක් හැටියට අපි මම දකින්න කැමති ඊට වඩා අරගලය ඊට මම හිතන්නේ රටේ හැමතැනම තිබ්බා මිනිසුන්ගේ හදවත්වලත් තිබ්බා ඒ හින්දාම තමයි ඒක එච්චර බලවත් උනේ අර ගාලු මෝදර කියන්නේ ස්ථානයක් සහ ඒකට සංකේතයක් එතකොට ඒකට සාධක කීපයක් තියෙනවා මම දකිනවා ඒ සාධක ඇත්තටම නිර්මාණය වෙන්න පටන් ගත්තේ 1994 කියලා හරි ඒ 1994 අර ඔබ කිව්වේ 17 වසරක සාපේ ඉවර කරන්න ඕනේ කියන එක එතන ඉඳන්ම මේ රටේ මිනිස්සු වෙනසක් ඉල්ලමින් හිටියා 1994 තේ වෙනස වෙනකොට විශාල පුරවැසි සහභාගීත්වයක් හරහා ගොඩනැගුණා. හැබැයි ඒ හැම අවස්ථාවකම සිද්ධ වුණේ පුරවැසියා බලය පවරලා පැත්තකට වුණා. චන්ද මැතිවරණයෙන් පස්සේ. හරි? 2015 ඕක සිද්ධ වුණා. 2019 2020 එක ඉකාමත්ම තදින් සිද්ධ වුණ දෙයක්. ඒක එතන ඒ අවස්ථාවක් ඇත්ත වශයෙන්ම තිබ්බා ඒ පුරවැසියාගේ ආපු ඒ උනන්දුවත් උද්‍යෝගයත් එක්ක වෙනසක් කරන්න. දැන් මේකක් තියෙනවා. ඒ උද්‍යෝගය සහ සහභාගීත්වය ගන්න මොකක් වෙනුවෙන්ද කොහොමද මේ රට වෙනස් කරන්න කියන එක සිස්ටම් චේන්ජ් එකක් කියනකොට සිස්ටම් චේන්ජ් එකට තියෙන්න බෑ. මොකක් හර පද්ධතියක් මොනවා හරි වටිනාකම් ටිකක් 2019 2020 උනේ ඒ වටිනාකම් තනිකරම හැදුනේ අතිශයින්ම ජාතිවාදී සහ පටු විදියට සහ තාම අර නිකං අර පාලකයව දේවත්වයේ සලකන දේශපාලන සංස්කෘතියක් වෙනුවෙන් හරි අන්න අපි යෝජනා කරන අර මම දෙවනි කාරණේ අපි කිව්ව මම කාරණා තුනක් කියලා අර සමාජ පරිවර්තනයක් ගැන කතා කරනකොට අන්න එතන තමයි අපේ අනිත් වෙනස මොකෝ අපි මේ මිනිස්සු එකතු කරන්නේ පවුලක් හෝ පුද්ගලයෙක්ව රජ කරන්න නෙවෙයි යම් කිසි විදියක ජාතික අපි සියලු දෙනාටම එකඟ වෙන්න පුළුවන් සැලැස්මක් වෙනුවෙන් අරමුණක් වෙනුවෙන් අපිට අවශ්‍ය මොන වගේ සමාජයක් කියන ඒ කියන සංවාදයක් එක්ක තමයි අපි මේ මිනිස්සු එකතු කරන්නේ. මේ ජනතා නැගිටීම අපි යොමු කරන්නේ නිකන් විසිරිච්ච එකක් නෙවෙයි. අන අරගලයේ තිබ්බ දුර්වලතාවය ඒක. ඒ අරමුණ විසිරිලා පැහැදිලි නැහැ. ගෝටගේ ගෙදර යවමු කියන එක හරි ඊට එහා එකක් තිබ්බේ නැහැ. ඊට එහා එකක් හදාගන්න අමාරු නම් 19-20 තිබ්බේ අතිශයින්ම ජාතිවාදී පවුල් වාදී නිකන් හරිම කොහොමද ඒක කියන්නේ පසුගාමි අරමුණු එක්ක අපි යෝජනා කරන්නේ ඊට වඩා වෙනස් පුළුල් අර කොහොමද අපි සියලු දෙනාටම සමානව සලකන සියලු දෙනාටම සාධාරණය ලබා ගන්න පුළුවන් සමාජ ආර්ථික ක්‍රමයක් වෙනුවෙන් කොහොමද අපි පෙළ ගැහෙන්නේ හරි දරිද්‍රතාවය හෝ වෙනස් කොට සැලකීම මත සංවර්ධන ක්‍රියාවලියෙන් හැලෙන්නේ නැතුව සියලු දෙනාටම සමාජ ආරක්ෂාව තහවුරු වෙන ආර්ථික සමානාත්මතාවය තහවුරු වෙන ක්‍රමවේදයක් සැලැස්මක් සහ ප්‍රතිපත්තියක් සහ දැක්මක් වෙනුවෙන් එකතු කරන්නේ කොහොමද කියලා. අන්න එතන තමයි අපේ මම හිතන්නේ අනිත් වෙනස. අපි මොකක් වෙනුවෙන්ද මිනිස්සු එකතු කරන්නේ? කාවවත් අයින් කළා අන්න හතුරෙක් ඉන්න හතුරට ගහන්න කියන අරමුණින් නෙවෙයි 2019 2020 වගේ මේ කවුරුත් හතුරු නෙවෙයි අපි ඔක්කොම එකතු කරනවා ඒ අර සාධාරණත්වය සහ සමානාත්මතාවය වෙනුවෙන් අපි අර කතා කරන දැන් මේ මහජන පිබිදී මහජනයා නැත්තම් තමන්ගේ බලය පෙන්වීම අර පාල අන්තයක් වෙනස් කිරීමට තරම් ශක්තිමත් වෙනවා දැන් මේක ඔවුන් නම් මේ මහජනතාව ජයග්‍රහණ ලැබුවාසේ පේනවා. දැන් ගරු මන්ත්‍රීතුමියනේ සමහර දේශපාලන පක්ෂවලට දේශපාලන නියෝජිතයන්ට නිදහසේ පාරේ බහැල යන්න බැරි ස්වභාවයක් ඇති වෙනවා. සමහර තැන්වල පරිභව කරනවා, සමහර තැන්වල හූ කියනවා, අපහාස කරනවා, නැත්නම් යම් ආකාරයක යම් හානි කිරීමක් පවා පෙළඹෙන අවස්ථා තියෙනවා. දැන් මේ පිළිඹිවත්
අර මහජනයා සක්‍රීය ලෙස නේද පුරවැසියා මේ සක්‍රීය ලෙස පාලන තන්ත්‍රයේ දායක වීමේ ක්‍රමවේදයක් ප්‍රදර්ශනය කිරීමක් නේද එහෙම වෙන්නේ ඒ ඒ පාලකයන් ඒ ඒ පාඩම ඉගෙනගෙන නැති බව හැම මොහොතෙම ප්‍රකාශ කරනකොට සහ ඒ ඒ පහුගිය අවුරුදු 74 තුල ඇති වෙලා තියෙනවා මම හිතන්නේ මේ රටේ මිනිස්සු අතරත් අපි රැවටුණා කියලා හැඟීමක් දැන් මේ ප්‍රකාශ වෙන්නේ රැවටීම ගැන තියෙන තරහ හරි ඒත් දැන් මිනිස්සු ඉන්නේ තරහ නැතරම තරහෙන් හරි ඒත් දැන් අපි ඒ තරහ තේරුම් ගන්න ඕනේ ඒ තරහ ප්‍රතික්ෂේප කළා හෝ ඒ තරහ මග ඇරලා අපිට යන්න බෑ අපි හරි දේශපාලන නායකත්වයක් අපි තුල තියෙනවා නම් අපිට පුළුවන් වෙන්න ඕනේ ඒ එන විවේචනය කොහෙන්ද එන්නේ ඇයි එන්නේ කියලා ඒක බාර ගන්න දැන් ඇත්ත වශයෙන්ම හිතන්න තරන් මේ මේක වෙනස් කරන්න ඕන වුණා නම් මේ පාලකයන්ම පොඩි ස්වයං විවේචනයක යෙදුණා නම් කියවනම් ඔව් අපිට වැරදුනා ඔව් අපි මේ කරපු දේවල් වැරදි අපි වෙනස් වෙන්න සූදානම් කියලා ප්‍රකාශ කළා සහ ඒගොල්ලෝගේ භාවිතාවෙන් ඒක වෙනස් කරන එකක් ගැන ඉඟි දුන්නා නම් අද තත්ත්වය වෙනස් එහෙම වෙලා නැහැනේ ප්‍රකාශ නිකුත් කළාට භාවිතාවෙන් උන්නේ ප්‍රකාශ නිකුත් කළාත් නැහැනේ අරගල ලකුණ මේ මට වැරදුන තැන් තිබ්බ කියලා සමහර නායකයෝ කිව්වා හැබැයි දැන් ඒක සෑහෙන වෙනස් වෙලානේ දැන් අරගල කියන්නේ ත්‍රස්තවාදීන් කුඩුකාරයන් ගණිකාවන් එහෙම නැත්තම් ඊට පස්සේ කියනවා මේ අනිත් එක ඒ පාලකයන් තුල තියෙනවා පොඩි නිකන් හරි නිකන් අරගල කරන්න පුළුවන් විවේචනයක් මොකක් අපි ප්‍රජාතන්ත්‍රවාදීනේ හැබැයි අපි කියන රාමුව තුල විතරයි එතකොට අපි තීරණය කරන්න කොච්චර දුර යන්න පුළුවන්ද කියලා හරි එතකොට අර පාලකයන්ගේ බලයට පාලකයන්ගේ තත්ත්වයට ප්‍රශ්නයක් නොවන තාක්කල් අභියෝගයට පත් නොවන තාක්කල් ඒක පිළිගන්න ලෑස්ති ඒක වෙනුවෙන් සහයෝගය දෙන්න උනත් ඇසේ ඒකනේ අර මොනවාද ගෝඨාභයත් කරේ මොකද්ද අර උද්ඝෝෂණ තැනක් හැදුවේ හරි එහෙම නැත්නම් රනිල් වික්‍රමසිංහ කියනවානේ මෙහෙම පාරේ ගියොත් අපි මුකුත් කරන්නේ නැහැ හරි එතකොට අර පාලකයන් දෙන රාමුව තුල ඒගොල්ලන්ට තර්ජනයක් අභියෝගයක් නොවන තාක්කල් තමයි ඒක පිළිගන්නේ අන්න ඒගොල්ලන්ගේ සීමාව මං කියන්නේ ඔය රනිල් වික්‍රමසිංහ ඇතුළු ඔහුට මේ වෙලාවේ සහයෝගය දක්වන ඔය ලිබරල් කියලා හඳුන්වන පිරිසේ සීමාව අපිට ඕකෙන් පේනවා මොකද ඒගොල්ලෝ තමයි ඊට පස්සේ ඒ තීරණය ඒගොල්ලන්ට අර ඒගොල්ලෝ අර බලය වෙනස් වෙන තැනකට ආවම සීමාව පත් දානවා ඒ කියන්නේ ඒ තමන්ගේ බලයට හානියක් නොවන තාක්කල් විතරයි ඔවුන්ට විවේචනය හෝ අභියෝගය බාර ගන්න පුළුවන් නමුත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපති ධුරයේ හැර ගියේ මහින්ද රාජපක්ෂ මැතිතුමාට අකමැතිකම එපා වුණේ ජන අරගලයේ මතු වෙච්ච නිසා හැබැයි ඒ අවස්ථාවේදී ඔබතුමී ඔය කියන සීමාව පෙන්නලා දෙයක් වුණේ නැහැ වෙනසක් වුණා වෙනසක් පරිවර්තනය වුණා පරිවර්තනය වුණා ඉතින් එහෙම වුණා නම් පාලකේ අර පාලකයට ඇත්තට බලයක් තිබුණා නම් ඒ විදිහ නවත්තන්න තිබ්බනේ ඔව් ඒ හැබැයි ඒ වෙච්ච පරිවර්තනය කොහොමද කියන්නේ නිකන් අර half baked ඉංග්‍රීසියෙන් කියනවා නිකන් අර කේක් එක හරියටම කන්න පුළුවන් සත්‍යයකට හැදුන්නේ ටික අමුවෙන් එලියට ආවේ හරි අමුවෙන් එලියට ආපු කේක් එක රනිල් වික්‍රමසිංහ වෙන අවන්න එකකට දාලා දැන් පුච්චගෙන තියෙන හරි ඉතින් එතකොට අර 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 ආපු ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම විකෘති වුණා ඇත්ත වශයෙන්ම ඒක අර අපි බලාපොරොත්තු වුණ තැනට ඉවර කරන්න නම් තව යන්න තිබ්බ පියවර කීපයක් තිබ්බ බලාපොරොත්තු වුණ තැන මොකද්ද බලාපොරොත්තු වුණ තැන ඇත්තටම බලය වෙනස් වෙන්න ඕනේ ඒ ක්‍රමයක් එක්කම වෙනස් වෙන්න ඕනේ ක්‍රමයක් එක්කම වෙනස් වෙන්න ඕනේ ඉතින් ඒක දැන්ක ඒක එතන හරහට හිටියේ රටේ නීතියම නේද ඔව් රටේ නීතිය සහ රටේ නීතිය ක්‍රියාත්මක වෙන තැන්
व्यवस्थाव तुंग एक क्रियात्मक ओकिया गीर्ने अपे जनता विमुक्ति पेर मुने की लुकुअट विवेचने बदलाकोने विशेष सहोदर सुनील सहोदर को एगोलो दिगिन दिगट में क्यूआ पार्लिमेंट ज्ञान पार्लिमेंट वेदगात अरे अधिकरण बालय विनाश्वेन वगेम विधायक बालय विनाश्वेन वगेम पार्लिमेंट बालय विनाश्वेन एक कुलुन तुना एकाकित्रु करगे ना मेक करान बे ते एक आदो होंदट में पेन वानी होंदट में तहावर वेन वानी एक आद अरे එතකොට ඒ පාර්ලිමේන්තුවේ බලයත් වෙනස් නොකර මේ අපි බලාපොරොත්තු වෙච්ච සමාජ පරිවර්තනය මේක ඇත්තටම ඒක හරියට සිද්ධ වුණා නම් ලෝකේ ප්‍රථම අවිනෝගත් විප්ලවය වෙන්න තිබ්බා හරි ඒක හරියට වුණා නම් ඒක වෙන්න දුන්නේ නැහැ එහෙම වෙන්න දුන්නේ නැහැ ඒක ඒක විවිධ හේතු නිසා එතනට යන්න දුන්නේ ඊට මෙහා එක ඒකත් අපි තේරුම් ගන්න හොලන්නේ එච්චර ලේසි නෑනේ මෙහෙම මෙහෙම ව්‍යුහාත්මක මෙහෙම බලයක් වෙනස් කරන්න සහනිකන් තනිකර ජනතා නැගිටීමක් තුලින් ඒක හින්දාම තමයි ජාතික ජන බල වේගයත් කිව්වේ මේ මෙවැනි මෙවැනි මෙහෙම මේ කරන සිස්ටම් චේන්ජ් එකකට යම් කිසි විදියකට සංවිධානාත්මක දේශපාලන බල වේගයකට අවශ්‍යයි කියලා right ඒක එක්ක අරක තුලින් මතු වෙන්න තිබ්බා එහෙම නැත්තම් පවත් වෙන එකක් එක්ක බද්ධ වෙන්න ඕනේ දෙකම වුන් නැහනේ දැන් අපි කිව්වොත් විප්ලවයකින් නැත්තම් අපි කිව්වොත් එදා ඔබතුමිය කිව්ව දැන් පාර්ලිමේන්තුවත් වෙනස් වෙන තැනට ඒ ජනතාව පෙළ ගැසුණා නම් දැන් අපේ රටේ දැන් අපි ඔක්කොම දිරුම් දෙන්නේ මේ ව්‍යවස්ථාව සුරක්ෂණය කරනවා කියලා එතකොට යම් ආකාරයක ඒ රටේ අරාජික ස්වභාවයක් ඇතිවීමෙන් ඇතිවීමක් වෙන්න තිබුණා. එතකොට තත් වෙන తත්වය නායකයෙක් හිටියේ නැහැ පේන තෙක්මානක නායකත්වයක් තිබුණේ ඔබතුමියත් දෙක පිළිගත්තා. ඔව්. යම් කිසි අදහසක් අදහස් සමුදායක් නියෝජනය කරන කණ්ඩායමක් හිටියේ නැහැ. ඔව්. ඉබාගාතයේ ගිහින් අපි කුවත් අරගල භූමිය කියන මේ අපි එක ස්ථානයක් නම් කරලා තිබ්බනේ. ගලමුද එතෙන්ට ගියාම තේරෙනවා එතන විසි නායකත්වයක් නැහැ. තැන් තැන් කඩදාගෙන ඉන්නා වගේ ස්වභාවයක්ත් තිබුණා. එහෙම తත්වයක් තුල අර වගේ ප්‍රධාන කුළුණු අකර්මණ්‍ය වෙනකොට රටේ රට අරාජික වෙනවා. එතකොට ඊළඟ පත්තන අහිතකර තත්ත්වයට මුහුණ දෙන්නේ කොහොමද? නෑ නෑ ඒක හින්දම තමයි අපි දිගින් දිගටම කිව්වේ මේක සාර්ථකව ඉදිරියට යන්න සහ ඉවර කරන්න නම් සංවිධානාත්මක දේශපාලන බලවේගයක් මේකට නායකත්වය දිය යුතුයි කියලා. රයිට්? දැන් ඒක හින්දම තම ඒක හින්දම ඔබට මතක නම් ඒ ඔය දැන් ඔය ජූලි නමයනේ ගොඩාවේ පැනලා යන්නේ එතකොට ඒකෙන් 11 වෙනිදා ජාතික ජනබල වේගය හැටියට අපි මාධ්‍ය ප්‍රකාශයක් මාධ්‍ය ප්‍රෙස් කොන්ෆරන්ස් එකක් තියලා අපි යෝජනා කීපයක් නිකුත් කරනවා මේ තත්ත්වය මේ විදිහට යන්න බෑ අගමැතිත් නැහැ ජනාධිපතිත් නැහැ හරි එතකොට තමයි අපි යෝජනා කරන්නේ පාර්ලිමේන්තුව රැස් වෙලා වහාම සර්වපාක්ෂික අන්තර්කාලීන පාලනයක් හදා ගන්න ඕනේ කියලා. ඒ අන්තර්කාලීන පාලනයට අපි න්‍යාය පත්‍රයක් ඉදිරිපත් කරා. මොකද්ද කොච්චර කාලයකටද ඒ කාලය තුල මොකද්ද කළ යුත්තේ කියන යෝජනාව. ඒකට නායකත්වය අපි දෙන්නත් ඉදිරිපත් වුණා අපි දෙන්න නැත්තම් සියලු දෙනාගේම කැමැත්තෙන් තෝරන එක්කෙනෙක් තෝරගත යුතුයි කියලා අපි කිව්වා. අන්නේ ඒක තමයි එතකොට සිද්ධ වෙන්න තිබ්බේ. නමුත් ඒ යෝජනාවලිය පවත්න ව්‍යවස්ථාවට එක වෙලා තිබුණේ නැහැ. මෙහෙමයිනේ තේරන්. එතකොට මං කියන්නේ අන්නේ එතන තම මොකද ව්‍යවස්ථාවකුත් කියන්නේ. ව්‍යවස්ථාවක් ඇත්තටම ගත්තොත් ඒ පවතින බලය ආරක්ෂා කිරීම සඳහා තියෙන ලියවිල්ලක් නෛතික රාමුවක්. එතකොට ඒ බල ව්‍යාපෘතිය වෙනස් වෙනවා නම් ව්‍යවස්ථාව වෙනස් වෙන්න ඕනේ. සහ අපි යෝජනා කරපු එක ව්‍යවස්ථාවෙන් පිට එකකුත් නෙවෙයි. ව්‍යවස්ථාව තුලම ප්‍රතිපාදනය තිබ්බා එකට. ව්‍යවස්ථාව තුලම ඒක ප්‍රතිපාදනය තිබ්බා. හැබැයි මේ ව්‍යවස්ථාව තුල මේ ව්‍යවස්ථාව තියාගෙන දැන් රනිල් වික්‍රමසිංහ කරන්නේ ඒක.
යාටෝනේ මේ පවතින తත්වය ආරක්ෂා කරන්නනේ. එතකොට මේ පවතින ව්‍යවස්ථාව තුල තමයි එයා හිර වෙන්නේ. එයා ඒක තුලින් තමයි බලන්නේ. දැන් අපි කතා කරන්නේ සමාජ දේශපාලන පරිවර්තනයක් හරහා. එතකොට ඒ පරිවර්තනයට සුදුසු ව්‍යවස්ථාවක් අවශ්‍යයි. පරණ එකෙන් ඒකට විසඳුමක් නැහැ. අපිට බැරි පවතින ව්‍යවස්ථාව තුලින්ම අවශ්‍ය ව්‍යවස්ථාව ගොඩනගන්න පුළුවන්. පුළුවන්. ඒකට තමයි අන්තර්කාලය කාලීන සැලැස්ම අවශ්‍ය වුනේ. අපි විරාමයක් ලබා ගමු. අද අපි සාකච්ඡා කරන්නේ දේශපාලනයේ තුල අපේක්ෂිත ක්‍රම වෙනස පිළිබඳව ජාතික ජන බලවේගය කර පාර්ලිමේන්තු මන්ත්‍රීණී ආචාර්ය හර්ණි අමරසූරිය මැතිණිය සමග අප විරාමය ලබා ගන්න සම්බන්ධතාවය දැන් ප්‍රධාන පාරක් ඉදිරියේ. දේශපාලනය තුළ අපේක්ෂිත පද්ධති වෙනස අද අපේ තේමාව අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ ජාතික ජන බලවේගයේ ජාතික විධායක සභික ගරු පාර්ලිමේන්තු මන්ත්‍රීණී ආචාර්ය හරණි අමරසූරිය මැතිණිය. අපේ ව්‍යස්තාමය කාරණාවලට සාකච්ඡා වරගෙත් මම හිතන්නේ මේක සාකච්ඡා වන්න පැය කිහිපෙම අපිට එතනට ගොනුකන සඳහනමත් අපි ක්‍රම වෙනස්ක අවශ්‍යතාවය දකිනවා. ඒක සමාජයෙන් මතුවෙන තත්ත්වය ඒක කෙසේද කරගන්නේ කියන කාරණාව පිළිබඳව මේ දේශපාලන පක්ෂවල අදහස් සකච්ඡාවල ප්‍රතිපලයක් එනවා නම් වඩා හොඳයි කියලා පුරවැසියන්ගේ පැත්තෙන් ඉතින් සාමාන්‍ය මේක කියන්න ඉඩ දෙන තරම් මේ අපි මේ කතා කරන පරිවර්තනය මේ පවතින ව්‍යවස්ථාව තුලම කරන්න බෑ. ඒ වෙනස ඇති වෙනනම් වෙනස වෙනුවෙන් අලුත් ව්‍යවස්ථාවකුත් අවශ්‍යයි. හරි, එතකොට දැන් මේ ව්‍යවස්ථාව ඉඳන් අලුත් ව්‍යවස්ථාවකට යන්න කාලයක් අවශ්‍යයි. ඒක අර අන්තර්කාලීන පාලනයක්. දැන් එතකොට ජයාරුත් අලුත් ව්‍යවස්ථාවක් නෙගෙනාවේ. එතකොට කවුරුවත් කිව්වේ නැහැ නේ ඇයි ඔය අලුත් ව්‍යවස්ථාවක් කියන්නේ? පාලන එක තියෙනවා, ඒක අපිට වෙනස් කරන්න බෑ කියලා නේ. ඔහු තීරණය කර අලුත් පාලන ක්‍රමයක් සංස්කෘතියක් ඒක වෙනුවෙන් සුදුසු ව්‍යවස්ථාව ඔහු ගෙනාවා. ඒ නව ලිබරල් පාලන ක්‍රමය වෙනුවෙන්. ඉතින් අපි යෝජනා කරන මේ පාලන ක්‍රමයට සුදුසු ව්‍යවස්ථාවකුත් අවශ්‍යයි. ඔව්, අපි දැන් අපි ඒ යෝජනාව හිතේ තියාගෙන අපි යමු දැන් රටේ තියෙන තත්ත්වයන් ගැන. දැන් මෙතන ආචාර්ය වරියක් නැත්නම් පිටුමිය දැන් පාර්ලිමේන්තු නියෝජනය කරන දැන උගත් මන්ත්‍රීවරියක් හැටියට දැන් අපි විශ්වවිද්‍යාල පද්ධතිය පිළිබඳව විශාල වශයෙන් කතා කරන මේ දිනවල විශේෂයෙන් නවක වද සිද්ධි පහර දීම් සිදුවීම් ඒ වගේම විශ්වවිද්‍යාල ශිෂ්‍යාවන් මේ සෑහෙන කාලයක් ඒ විශ්වවිද්‍යාල තුළ සිටමින් අධ්‍යනරතු සිදු කිරීම තුළ සිදුවන වෙනත් කාරණා පිළිබඳව දැන් අද ඉතත් පාලි බෞද්ධ විශ්වවිද්‍යාලය වහලා දාලා තියෙනවා. මේ විශ්වවිද්‍යාල ශේෂ්ත්‍රය තුළ මතුවෙනවා තිබෙන ප්‍රශ්න පොදුවේ ගත්තොත් ගරු මන්ත්‍රීතුමනි මේවට හේතු සාධක පිළිබඳවත් වර්තමාන රජයේ මේ දකින ආකාරයත් සහ මේකට අවශ්‍ය නිසි විසඳුමක් මගද කියලා ඇහුවත් ඔබතුමිය කොහොමද ඒ අදහස් ටිකනු කරගන්නේ? මෙහෙමයි, තෙරන් අපේ උසස් අධ්‍යාපන ශාස්ත්‍රයේ ප්‍රශ්න රාශියක් තියෙනවා. ප්‍රධාන ප්‍රශ්නය තමයි අපිට අවුරුදු ගාණක් හරියට උසස් අධ්‍යාපන ප්‍රතිපත්තියක් නොතිබීමත් ඒ උසස් අධ්‍යාපනයට අවශ්‍ය ඒ ගුණාත්මක භාවය රැක ගැනීම සඳහා අවශ්‍ය වන ආයතන ව්‍යුහය සම්පූර්ණයෙන්ම දුර්වල වීම. සමාජයේ අපි ඉන්නේ අර්බුදකාරී යුගයකනේ. ඉතින් ඒ අර්බුදකාරී යුගයක සියලුම ශාස්ත්‍ර කඩාවැන වැටෙනකොට අපිට විශ්වවිද්‍යාල විතරක් හොඳින් තියේ කියලා බලාපොරොත්තු වෙන්න බෑ. ඒ සමාජයේ පොදුවේ තියෙන පිරිහීම අපිට විශ්වවිද්‍යාල තුලත් තියෙනවා. මොකෝ ඒවට හේතු තමයි අපි අර මුලින් කතා කරේ. හරි, ඉතින් ඒකේ බලපෑම විශ්වවිද්‍යාල පද්ධතිය තුලත් තියෙනවා. ඉතින් ඒකට ආමන්ත්‍රණය කළ යුතුයි. හරි, හැබැයි ඒකට ආමන්ත්‍රණය කිරීමත් දැන් අපි වෙනසක් වෙනුවෙන් කතා කරනවා නම් අපිට ඒකට වෙනස් යෝජනා තියෙනවා. අපි ඒක පස්සේ කතා කරන්න පුළුවන් අවශ්‍ය නැහැ. මේ වෙලාවේ මේ තියෙන తত্ত্বය සහ මේ ආණ්ඩුව හැසිරෙන විදිහ මට නම් විශාල සැකයක් තියෙනවා. හරි, මේ විශ්වවිද්‍යාලවල තියෙන ප්‍රශ්නය නෙවෙයි ඔවුන් නියෝජනය කරන්නේ. මම දකින විදියට ඔවුන්ට උවමනාවක් තියෙනවා මේ පවතින විශ්වවිද්‍යාල ක්‍රමය විනාශ කරන්න. ඒ කියන්නේ ඔවුන් තුලම තියෙනවා විශේෂයෙන්ම දැන් අපේ
තියෙන සුවිශේෂී ලක්ෂණ අපේ අධ්‍යාපන ක්‍රමේ බොහෝ රටවල් පිළිගන්න එකක් තමයි පාසල් අධ්‍යාපනය නොමිලේ දීම. හරි? හැබැයි බොහෝ රටවල් වල උසස් අධ්‍යාපනයට මුදලක් අය කරනවා. ඒක යුරෝපයේ නෙවෙයි ආ ජර්මනිය වගේ යුරෝප රටවල් වල උසස් අධ්‍යාපනයත් නොමිලේ ලැබෙන්නේ. නමුත් අපි හිතමු දැන් ඇමරිකාවේ, බ්‍රිතාන්‍යයේ, ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල උසස් අධ්‍යාපනයට ණය වලින් හරි මොනවා හරි එහෙම විවිධ ක්‍රියාමාර්ග තුල ගෙවන එකක් තියෙනවා. නමුත් අපේ රටේ අධ්‍යාපන ප්‍රතිපත්තිය හදනකොට 1948 නිදහස් අධ්‍යාපනය හදනකොට මම හිතන්නේ අපි විශාල හරිම courageous හරිම බියන් හරිම තද තීරණයක් ගත්තා. නිදහස් අධ්‍යාපනය කියන එක පාසල් අධ්‍යාපනයට විතරක් නෙවෙයි උසස් අධ්‍යාපනයේ දක්වාම තිබිය යුතුයි කියලා. ඒකෙන් මේ රටේ විශාල පෙරලියකුත් සිද්ධ වුණා. හරි, ඒක අපිට අමතක කරන්න බෑ. මේ ළඟකදී ඉඳන් දැන් පහුගිය අවුරුදු දශක ගණනාවක් තුල ඉඳන් සංවාදයක් ගොඩනැගෙමින් ඉන්නවා උසස් අධ්‍යාපනය මේ නිදහස් අධ්‍යාපනයෙන් අයින් කරන්න ඕනේ කියන එක. හරි, ඒකට විවිධ ඒක කෙලින්ම කියන්න බෑනේ. ඒක කෙලින්ම කියන්න බෑ. එතකොට ඒකට විවිධ ක්‍රියාමාර්ග ගන්නවා. විවිධ ක්‍රියාමාර්ග ගන්න එකක් ඒක දුර්වල කරනවා. දුර්වල කළ එක එපා කරනවා. හරි, අනිත් එක ඊට පස්සේ කරන එක තමයි ඒ ඒ ඉල්ලීම දැන් ඉල්ලුම වැඩි වෙනකොට ඉල්ලුමට සාපේක්ෂව ඒකට සේවාව දෙන්න බැරි වෙන තත්වයකට පත් කළා. කොහොමටත් පුද්ගලික උසස් අධ්‍යාපන ශාස්ත්‍රයකට බිහි වෙන්නත් ඉඩ දෙනවා. හරි, එතකොට දැන් අද සිද්ධ වෙන්නේ ඒක ඉතාමත්ම සීග්‍රෙන් කරවන එකක් කියලා මට තේරෙන්නේ. මේ කිව්වොත් ඒක රජයකට ඔව් විශ්වවිද්‍යාල පද්ධතියක් එපා කරවන්න මූලෝපායක ක්‍රියාමාර්ග ගන්නවා කියන එක තරම් මේ පහසු කාර්යයක් නෙවෙයි. ඒ අභ්‍යන්තරයේ තුලින්ම ඒ සඳහා අවශ්‍ය මූල බීජ නැත්නම් සාධක ලබා දෙන්නේ නැත්තම්. ඔව්. ඇත්තටම අපි කිව්වොත් දැන් ඔබතුමියගේ අදහස දේශපාලනිකව ගන්න පුළුවන් නැත්නම් ඒක යථාර්ථවාදීව අපිට හිතන්න පුළුවන් මේක තමයි අදහස කියන එක. නමුත් අපි බැලූ බැලමට පේන දේ තමයි විශ්වවිද්‍යාලවල දැන් දෙමාපියන් සමහර කට්ටිය හිතන්නේ ඈත ගම්දනම් වල මේ විශ්වවිද්‍යාල තුර සිදුවන යන ක්‍රියාමාර්ග නිසා යම් බිය දැනෙන සුළු ස්වභාවයක් නැති වෙනවා. එතකොට අපේ දරුවෝ යවන්න බයයි කියන එක තමයි නෑඳුවට ඕනේ. ඔව්. දැන් මම එකයි මුලින්ම කිව්වේ අභ්‍යන්තර ප්‍රශ්න නැතුව නෙවෙයි තේරන්. හැබැයි මේ ආණ්ඩුව කරන්නේ අභ්‍යන්තර ප්‍රශ්න වලට විසඳුම් දෙන එක නෙවෙයි. ඒ අභ්‍යන්තර ප්‍රශ්නේ විසඳන එක නෙවෙයි මේ ආණ්ඩුව කරන්නේ. විශ්වවිද්‍යාල එපා කරවන එක, බිය ගන්නවන එක. දෙමව්පියන්ට තමන්ගේ දරුවන්ව විශ්වවිද්‍යාලයට යවන්න බැරි තත්ත්වයක් ඇති කරනවා. හරි, ඒකට ඒ අභ්‍යන්තර කඩාවැටීමක් තියෙනවා. ඒක මම ප්‍රතික්ෂේප කරන්නේ කිසිසේත්ම. නවක වදය නතර වෙන්න ඕනේ. අපේ ගුණාත්මකභාවය දියුණු කරන්න වැඩ පිළිවෙලක් අවශ්‍යයි. අපේ ආයතන දියුණු කරන්න ශක්තිමත් කර පරිපාලනය හරියට සිද්ධ කරවන්න විශාල වැඩ කොටසක් අවශ්‍යයි. මුදල් අවශ්‍යයි ඒක දියුණු කරන්න. දැන් ඒවට නෙවෙයිනේ මැදිහත් වෙන්නේ. ඒවට නෙවෙයි මැදිහත් වෙන්නේ. දැන් මේ වෙනකොට සමාජය තුළ කතිකාවක් නිර්මාණය කරලා තියෙනවා. මේ රජයේ විශ්වවිද්‍යාල කියන්නේ අතිශයින්ම භයානක, මේ අතිශයින්ම නිකම් ප්‍රචණ්ඩකාරී නිකම් මහම නරුමයන් ඉන්න තැනක් වගේ. හරි, කිසිම සදාචාරයක් නැති නිකම් මේ අයිස් ගාන අන්න නිකම් මේ හිරිහැර කරන එහෙම තැනක් කියලා. පොදුවේ එහෙම තැනක් කියලා. පොදුවේ එහෙම තැනක් නෙවෙයි තේරන්න එක. මමත් විශ්වවිද්‍යාලයක උගන්නපු කෙනෙක්නේ. ඒ වැනි තත්ත්වයන් නැතුව නෙවෙයි. බහුතරයක් ශිෂ්‍ය සමාජය කියන්නේ ඒක නෙවෙයි. බහුතරයක් ඒක නෙවෙයි. හරි, දැන් ඒ බහුතරය ඒක නොවන බව පිළිගනිමින් ඒ බහුතරයට මේ පීඩාගෙන දෙන සුළුතරයක් ඔතන ඉන්නවනේ. ඔව්, ඒ සුළුතරයක් වෙදින්නේ කාගේ දෙයක? ඒ කවුද මෙහෙවන්නේ? මම හිතන්නේ ඒක එක කණ්ඩායමක් මෙහෙවනවා කියලා. අන්න එතන තමයි වරද්දගෙන තියෙන්නේ.
හරි ඒක වරද්දගෙන නැහැ ඒක ඕනකමින් කරන්නේ මේ මේ ඒ අර සුළුතරය මොකක් හරි දේශපාලන ව්‍යාපෘතියක බලලතක් කියලා තමයි ආණ්ඩුවට කියන්න ඕනේ ඒක එහෙම නැහැ එහෙම පුළුවන් නම් ඒ ඒ විශ්වවිද්‍යාල ප්‍රජාවේ ඉන්න ළමයි තරුණ තරුණියන්ව මොකක් හරි දේශපාලන ව්‍යාපාරයකට මෙහෙවන්නේ නම් ඒ දේශපාලන ව්‍යාපාරයේ මෙලහකට බලයට ඇවිල්ලා ඉන්න ඕනේ එහෙම එකක් නැහෙනි හරි ඒක එච්චර මේ කළු සුදු එකක් නෙවෙයි දේශපාලන ව්‍යාපාර ඉන්නම ඒක ඇතුලේ නැතුව නෙවෙයි නමුත් කවුරු හරි කියනවා නම් ඒ යම් එක දේශපාලන ව්‍යාපාරයක් මේ සියල්ලම මෙහෙවනවා කියලා ඒක පට්ටපල් බොරු. ඒක පට්ටපල් බොරු. එහෙම නෙවෙයි. හරි? දේශපාලන ව්‍යාපාරයක් ඒක පාලනය කරන්න උත්සාහ කරන්න කරනවා වෙන්න පුළුවන්. කරන්න බෑ. හරි? කරන්න බෑ. එහෙම නෑ. එහෙම තත්වයක් අද විශ්වවිද්‍යාල තුල නැහැ. එහෙම එක ව්‍යාපාරයේ එහෙම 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 එකක් අද විශ්වවිද්‍යාල වල ඉන්න දරුවන් තරුණ තරුණියන් ප්‍රතික්ෂේප කරනවා එහෙම එකක්. දැන් අපි කිව්වොත් දැන් අපි යම් ආරවුල් හරි යම් සමාජයෙන් පිළිගන්නා සිදුවීම් විශ්වවිද්‍යාල අභ්‍යන්තරයෙන් මතුවෙන්න එක හේතුවක් හැටියට සමහර උදවිය ගෙන තර්කයක් තමයි කාලයක් තිස්සේ විශ්වවිද්‍යාල තුල අධ්‍යයන කටයුතු සිදු කරමින් සිටීම කියන්නේ අපි කිව්වොත් උපාධියක් වසර තුනෙන් හෝ හතරෙන් ආවර වෙන එක වසර කිහිපයක් දක්වා ඇදි ඇදි ඉඳලා ඒක වැරද්ද කාගේද තරන් ඒ විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙන ළමයාගේද වැරද්ද අපි දැන් අපි සාකච්ඡා කළ යුත්තේ එයයි වැරද්ද සහ මේ මොකද්ද මේක මේ යථාර්ථය කියන්නේ යථාර්ථය මේ ක්‍රමවේදය තුළ මේ තියෙන දුර්වල අධ්‍යාපන පද්ධතිය පරිපාලන පද්ධතිය තුළ ළමේට විශ්වවිද්‍යාලයට ඇතුල් වෙන්නම යනවා අවුරුදු එකමාරක් විභාග තියෙන ඒ ලෙවල් විභාග ප්‍රතිඵල නිකුත් වෙන දවසේ ඉඳන් තරුණ තරුණියන් විශ්වවිද්‍යාලයට ඇතුළත් වීමට කොච්චර කාලයක් යනවද කියලා ටිකක් හිතන්න හරි කොවිඩ් කාලෙක නෙවෙයි කොවිඩ් කාලෙක අපි කියමු කොවිඩ් නිසා මෙහෙම වුණා කියලා නෑ සාමාන්‍ය කාලය තුල හරි ඊට පස්සේ ඒක තුල විභාග ප්‍රතිපල නිකුත් කරන තියෙන ප්‍රශ්න හරියට වෙලාවට තියන්නේ නැති ඒවා ඔය වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා ඒක ඒ මේ වසන්ත මුදලිගේ අපි නම් කියලාම කියමුකෝ දැන් මේ කියන්නේ වසන්ත මුදලිගේ කවුරුදු 11ක්ද කොහෙද හිටියා රනිල් වික්‍රමසිංහ අවුරුදු 21 දීලා ඒක නම් මම විශ්වාස කරන්නේ නැහැ හරි මං දැහෙනම් එයා යුනිවර්සිටි යන්න ඕනේ අවුරුදු 18 දී මම දාන්න තරමින් ඒ කාලේ එහෙම වුණාද දන්නේ අද නම් අවුරුදු 18 දී රාජ්‍ය විශ්වවිද්‍යාලයකට කවුරුවත් ඇතුල් වෙන්නේ නැහැ අවම වසරෙන් 20යි 21යි අතුල් වෙනකොට හරි තයාගේ කාලේ මොනවා වුණාද කියලා මම නම් දන්නේ නැහැ ඒකත් මම විශ්වාස කරන්නේ නැහැ බෑ හරි ඉතින් ඒ නිසා මේ එක මේ තමන්ගේ පුද්ගලික අත්දැකීමක් අරගෙන ඒක සාමාන්‍ය බවට පත් කරලා ප්‍රතිපත්ති හදන්න බෑ ප්‍රශ්න තේරුම් ගන්න බෑ තරන් මෙතන තියෙනවා අපේ ප්‍රශ්නයක් අපේ විභාග තිබීමේ ක්‍රමවේදය පිළිබඳ ප්‍රශ්න ඒවන් මා ප්‍රතිපාල නිකුත් කිරීමේ ප්‍රශ්න තියෙනවා විශ්වවිද්‍යාල ඇතුල් කිරීමේ ක්‍රමවේදය පිළිබඳ බරපතල ප්‍රශ්න තියෙනවා අපි මේවා අවුරුදු ගණනක් කතා කරලා තියෙනවා මේවා වෙනස් කරන්න ඕනේ කියලා ඒවා වෙනස් කරන්නේ නැහෙනේ ඒවා වෙනස් කරන්නේ දැන් ආණ්ඩුවේ අවධානය ගිහිලා තියෙන්නේ ක්ලයිමට් චේන්ජ් යුනිවර්සිටි එකක් පටන් ගන්න ඉතින් ක්ලයිමට් චේන්ජ් යුනිවර්සිටි අරහෙ පටන් ගන්නවා මෙහි තියෙන විශ්වවිද්‍යාල වහනවා ඔබ දන්නවද අදටත් දැන් මේ කෝවිඩ් නිසා ඇති වෙලා තියෙන ප්‍රශ්න එක්ක තාම අපිට සියලුම විශ්වවිද්‍යාල හරියට විවෘත කරන්න ළමයින්ට ෆිසිකලි එන්න තාම හරියට පහසුකම් නැහැ එන ළමයින්ට මේ ආර්ථික අර්බුදය නිසා මට අදටත් තොරතුරු වෙනවා මම මගේ යාළුවන්ගෙන් විශ්වවිද්‍යාලය ඇතුලේ එක බත් පැකට් එක කන ළමයි 3 දෙනෙක් ඉන්නවා හරි බෝඩින් ෆීස් වැඩි වෙලා
ප්‍රවාහන ගාස්තු වැඩිවීම නිසා දැන් ගෙවල් වල ඉඳන් එන්න බැරි තත්ත්වයක් ඉන්නේ. ළමයි ඉල්ලනවලු ආයිත් ඔන්ලයින් යන් කියලා. මොකෝ ඒගොල්ලන්ට විශ්වවිද්‍යාලේ ඇවිල්ලා ඉන්න තරම් ආර්ථික පසුබිමක් නැති නිසා. ඔන්න විසඳන්න ඕන ප්‍රශ්න. එහෙම ප්‍රශ්න තියෙද්දී අපේ අධ්‍යාපන රාජ්‍ය අධ්‍යාපන ඇමති අවධානයත් අගමැතිගේ කවුද ජනාධිපතිගේ අවධානයත් ක්ලයිමට් චේන්ජ් යුනිවර්සිටි එකක් ආරම්භ කරන්න. මොනවද මේ විකාර? අපි නැවත විරාමයක් ලබා ගමු. දැන් සම්බන්ධතාවයේ ප්‍රධාන පාලක මැදිරියට. ජාතික ජනබල වේගයේ ගරු පාර්ලිමේන්තු මන්ත්‍රීනි ආචාර්ය හරණි අමරසූරිය මැතිනිය සමඟ අපි මේ දේශපාලනය තුළ අපේක්ෂිත පද්ධති වෙනස පිළිබඳව සාකච්ඡා කරන්නේ. අප දැන් විශ්වවිද්‍යාල ශාස්ත්‍ර සම්බන්ධයෙන් මතුවලා තිබෙන ප්‍රශ්න තේරුම්ගෙන ඒ බලවිස්තුන්සයන්ට වඩා වෙනත් අරමුණු ඔස්සේ රජය ක්‍රියා කිරීම අනුමත කරන්න බෑ. නමුත් මේ විශ්වවිද්‍යාල අභ්‍යන්තර ක්‍රියාකාරීත්වයත් ඊට වඩා යහපත් වන හොඳයි කියලා ස්ථාවරයට කවුරුත් තියෙනද? ඒ වගේම මා කැමතියි දැන් අපි කිව්වොත් අපි මේ කාලේ කලමනාකරණය කරගත යුතු ඔබතුමිය ශාස්ත්‍ර ගණනාව දැන් කාන්තා ක්‍රියාකාරණයක් හැටියට දරුණ ක්‍රියාකාරණයක් හැටියට ඔබතුමිය මම හිතන්නේ පෙනී සිටින මට ඒ සම්බන්ධයෙන් යම් කාරණා කිහිපයක් මෙසන් තිබෙනවා. අපි එමු මේ කාන්තාවන් සම්බන්ධ කාරණා විශේෂයෙන්ම නියෝජනය සම්බන්ධයෙන්. අපි කිව්ව ජනගහණයෙන් බහුතරයක් ඉතිරි මිට වඩා කාන්තාවන්. නමුත් නියෝජනය ගත්තාම ව්‍යවස්ථා දායකය තුලත් අනිකුත් ආයතන තුලත් කියන්නේ රාජ්‍ය සේවයේ කියන්නේ කාර්යාල මට්ටම නොවේ මේ මහජනතාවගේ නියෝජිතයන් හැටියට තත්ත්වන බලපාන ආයතන එන්න පුළුවන් පලාස් සභාව එන්න පුළුවන් පාර්ලිමේන්තුව එන්න පුළුවන්. ඒ නියෝජනයේ වැඩි කිරීමට ගන්නා උත්සාහයන් අපි දකිනවා. උන්ට විශේෂයෙන් සලකන්න ඕන කියලාත් පේනවා. නමුත් ඒවැ සාර්ථක අසාර්ථක භාවය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. අපි උදාහරණයක් ගත්තොත් පලාත් පාන ආයතන වලට පහුගිය අවස්ථාවෙත් තිබුණු ඒක අපි ගෙනාවා පාර්ලිමේන්තු නැත්නම් ඒ ආයතනයක 25% කාන්තා නියෝජනය අනිවාර්ය කරමින්. නමුත් සමහර වෙලාවට ඒ 25% නියෝජනය ලබා දෙන්න බැරි තත්ත්වයකට පත් වුණා. මොකද මහජනතාවගේ ඡන්දය තුළින් ඒ කාන්තාවන්ට එන්න බැරි වෙච්ච නිසා. ඒකත් සිහිපත් කරමින් ගරු මැතිනියනි මා කැමති සමස්තයක් වශයෙන් ගත්තාම කාන්තාවන්ගේ දායකත්වයේ මේ රාජ්‍ය පාලන ක්‍රියාවලියට ලබා ගැනීමේ ගන්නා උත්සාහයන් සාර්ථක වෙලා තියෙනවද? එහි අසාර්ථක තැන් මොනවද සහ ගත යුතු ක්‍රියාමාර්ග මොනවද කියලා මම වචනයකින් විමසන්න කැමතියි. හරි, මෙහෙමයි. මම හිතන්නේ එක අතකින් අසාධාරණයි මේ කෝටයක දැන් ක්‍රියාත්මක වෙලා තාම එක සයිකල් එකක්නේ. ඒකෙන් අපිට නිගමනයක් ඇවිල්ලා මේක හරිද වැරදිද සාර්ථකද අසාර්ථකද කියලා බලන්න තරම් බලන එක අසාධාරණයි. හරි, අනිත් එක දැන් මේ කියන මේ මහ ප්‍රශස්ත මාස්තේ මේ තියෙන ප්‍රාදේශීය සභා ගැන නෙවෙයිනේ අපි මේ කතා කරන්නේ. හරිද, ඔය හිටපු පිරිමි නියෝජිතයන් මොනවද කරලා තියෙන්නේ ඊට අවුරුදු ගණනාවක් තිස්සේ? හරි, එතකොට මේ කාන්තා සහභාගිත්වය වැඩි වුණ හින්දා මේ දැන් හදිස්සියේ මේ මොකක්වත් කඩන් වැටිලා නැහනේ. හරි, ඉතින් ඒ නිසා මං කියන්නේ මේක ටිකක් යන්න දෙමු. මොකක් කෝටා එකක් අවශ්‍ය වෙන්නේ තරන් කෝටා එක නෙවෙයි පළමු විසඳුම සහ එකම විසඳුම සහ හොඳම විසඳුම වත්. හරි, නමුත් අපේ රටේ බරපතල ප්‍රශ්නයක් තියෙනවා මේ කාන්තා නියෝජනය පිළිබඳව. අපි මේ රටේ 52%ක් අයින් කළා තමයි මේ රට පාලනය කරන්නේ. 52%ක් නියෝජනය නොකරමින් තමයි මේ රට පාලනය කරන්නේ. ඉතින් ඒක එහෙම තියෙන්න බෑ. ඉතින් ඒක වෙනස් කරන්න කාලයක් තිස්සේ කතා කරලා ක්‍රියාත්මක වෙච්ච එකම දේ තමයි මේ කෝටා එක. ඒත් පළාත් පාලන ආයතන වලට විතරයි. හරි, ඉතින් ඒ නිසා එකක් ඒකේ සාර්ථක අසාර්ථක භාවය අපි බලමු. තව අවුරුදු කීපයක් කොහොම ක්‍රියාත්මක වෙන්න දෙන්නේ. ඔක මම දකින විදිහට ඒකේ හොඳ දේක උඩට තියෙනවා ඒක තුලින් අත්දැකීම් ලබලා දියුණු වෙච්ච පිරිසකුත් ඉන්නවා. හරි, ඒකත් හොඳ දෙයක්. සහ දැන් ඒක ටිකක් එහෙම සහභාගී වෙන එක සාමාන්‍ය තත්ත්වයක් බවට පත් වෙලා තියෙනවා. බය නැති වෙලා තියෙනවා. ඒ ඔක්කොම හොඳ දේවල්. හරි, එතකොට ඊළඟ පාර සමහර වෙලාවට මැතිවරණයකින් තෝරාපත් වෙන්නේ ඡන්දයෙන් දිනන්න තියෙන ඉඩකඩ වැඩි වෙන්න පුළුවන්.
හරි ඉතින් ඒ නිසා මම නම් කියන්නේ ඒකේ සාර්ථක ඒකේ ඒකේ අපිට ලැබුණු හොඳ ප්‍රතිඵල වැඩි අඩු අවාසිදායකේවට වඩා ඒ නිසා ඒක එහෙම තියෙද්දී මේ තියෙන තත්වය තුළ අපි නම් හිතන්නේ අනිත් තල වලටත් කෝටා එකක් අවශ්‍යයි කියලා. හැබැයි කෝටා එකක් හැමදාම තිබිය යුතු දෙයක් නෙවෙයි. කෝටා එකක් අවශ්‍ය වෙන්නේ යම් කිසි විදියකට අඩු සැලකිල්ලක් ලැබෙන පිරිසකට පොඩි තල්ලුවක් දෙන්න. හැබැයි ඒ තල්ලුව එන්න ඕනේ තාවකාලිකව. කියන්නේ අනිත් ඒවා වෙනස් වෙන්න ඕනේ. එතකොට ඒක අර අඩු වාසය අඩු සැලකිල්ල ලැබෙන එක වෙනස් කරන්න ඒක ප්‍රයෝජනයක් කරගන්න ඕනේ. ඒක කවදා හරි එක ඉවත් වෙන්න ඕනේ. හරි, ඒක මේ සදාකාලික තියෙන්න ඕන එකක් නෙමෙයි. ඉතින් ඒ නිසා ඒක කෝටා එක එකක් සහ ඒක ක්‍රියා ඒක මැදිහත් වීමක් පමණයි කාන්තා සහභාගීත්වය වෙනස් කරන්න. කාන්තා සහභාගීත්වය වැඩි කරන්න අවශ්‍ය ප්‍රධානම දේ තමයි අපේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන එක. අද අපේ දේශපාලන සංස්කෘතිය තුළ බලය පිළිබඳ තියෙන අතිශයින්ම පුරුෂාධිපත්‍ය තුලින් පැන නැගුණු සංකල්පයක්. බලය කියන්නේ හරිම ප්‍රචණ්ඩකාරී හරිම කොහොමද කියන්නේ අර මේ සටන්කාමී නෙවෙයි. නිකන් අර බලය පෙන්වන්න නම් නිකන් අර මේ ශක්තියක් කියන්නේ මොකද ඒකට කියන්නේ නිකන් අර බලහත්කාරකම අවශ්‍යයි කියන එක. බලය සමානයි බලහත්කාරකම කියනවනේ. කාන්තාවන්ට මේකට හැප්පෙන්න බෑ කියලා. හැප්පෙන්නෝ හැප්පෙන්න ඕන දේශපාලන සංස්කෘතියක් තියෙන්න ඕනේ නැහැ. හරි, ඊට වඩා එකඟතාවයෙන් කරන සහ ඊට වඩා ශිෂ්ට විදියට දේශපාලන සංස්කෘතියක් නිර්මාණය කරන්න පුළුවන්. ඇත්ත අපි කිව්වොත් ඡන්දදායක අපි එතනට ආයෙත් එන්න වෙනවා. දැන් අපි සමහර පාර්ලිමේන්තු ඡන්දවලදී කාන්තා අපේක්ෂකේ ඉදිරිපත් වෙන අවස්ථා තියෙනවා. නමුත් උන්ට ඡන්දෙන් එන ප්‍රවණතාවේ අඩුයි. සමහර ලාවට ලේඛනයට මේ ඉන්නේ එක කාන්තාව වෙනවා. ඒ කාන්තාවට ස්ථානයක් ලැබෙන්නේ නැහැ මේ ඡන්ද නැත්නම් මනාප ප්‍රතිඵලවල. එහෙම ඡන්දදායකයක් අපි කො බහුතරයේ කාන්තාව වුණාට තමන් කෙරෙහි තම මේ කාන්තාවන් කෙරෙහි කාන්තාවන්ට විශ්වාස නැති ස්වභාවයක් නේද? ඔව්, ඒක හරිනේ. අපි මේ තාම ජීවත් වෙන්නේ පුරුෂාධිපත්‍ය තියෙන සමාජයකනේ. ඉතින් පුරුෂාධිපත්‍ය තියෙන සමාජයක් තුල පුරුෂාධිපත්‍යයෙන් දෙන වටිනාකම් තුල තමන් ගැහැණුනොත් හැදෙන්නේ. එතකොට අපි නායකත්වය කියලා ඉගෙනගෙන තියෙන්නේ පුරුෂ මූලික නායකත්ව මොඩල් එකක්. හරි, එතකොට එතන ගැහැණියගේ නායකත්ව මොඩල් එකට තියෙන අඩු තැනක්. එතකොට අපි දකින්නේ එකඟතාවය තුලින් තීරණ ගැනීම සම්මුතියක් තුලින් පාලනය කිරීම නායකත්වය හැටියට අපි දකින්නේ. එතකොට මේ සංස්කෘතිය තුල ගැහැණු නොත් පෙළඹෙන්නේ අර පුරුෂාධිපත්‍යයෙන් දෙන මොඩල් එක තම හැසිරෙන. ඒ විදියට අවනත වෙන්න. එතකොට එහෙම ගෑනුන් තමන් නායකයෝ වෙන්නේ. වෙනස් විදියකට නායකත්වය දරන ගෑනුන්ට ඒ පිළිගැනීම එන්නේ. හරි, ඒගොල්ලෝ දින ඒක මේක සුදුසු නෑ. හරි, එතකොට ඒකත් සිද්ධ වෙනවානේ. අර සමහර වෙලාවට සමාජය තුල වුණා තාකාල්පත්‍යයෙන් පිරිමින් තාපන් කියලා ගෑනු බොස්සස්ලා පිරිමින් තාත්තා යනවා කියලා. ඒක වෙන්නේ මොකක් හරි මේ ගැහැණුන්ට ඒ නායකත්වය ගන්න බැරි හේතු නිසා නෙවෙයි. මේ පුරුෂාධිපත්‍ය තියෙන සමාජයක් තුළ අපිට දෙන අර නායකයන් පිළිබඳ දීලා තියෙන ආදර්ශයම වැරදි. එතකොට ඒ ආදර්ශයට ගැහැණුනොත් හැඩ ගැහෙන්න යන නිසා තමයි මේ ප්‍රශ්න එන්නේ. හරි, ඉතින් අපි වෙනස් කරන්න ඕනේ ඒ ආදර්ශය. නායකත්ව මොඩල් එක අපි පාර්ලිමේන්තුව තුළ කාන්තා සංවිධානයක් තියෙනවා. ඒකේ කාන්තා මන්ත්‍රීවරුන්ගේ සංසදයක් තියෙනවා. බුදුනිය ප්‍රනන්දපුලි මැතිනේ ඒ කට්ටිය එකතු වෙලා. ඉතින් මේ සංසදය හරහා මෙන්න මේ අඩුපාඩුව පිරිමසා ගන්න යම් ක්‍රම සහ
බලපිරීමේ ඩක්ටර් ගිහින් නැද්ද මොකද උත්සාහයක් කරන්නේ අපි උත්සාහයක් අරන් තියනවා හැබැයි අපි 12 දෙනයි ඉන්නේ තේරා හරි එතකොට මේ අපි මේ කතා කරන දේ ඒ 12 දෙනාගෙනුත් සියලුම 12 දෙනාම සහභාගී වෙන්න ඇති තැනොත් තියෙනවා මොකෝ තාම අපි අර පක්ෂ දේශපාලනයත් එක්කත් ගැට ගැහිලානේ අමාරුයි එතකොට හරි ඉතින් ඒ නිසා මම නම් ඒකයි හිතන්නේ මෙතන කෝටා එක වැදගත් වෙන්නේ එතන අර නොම්බර වලිනුත් අපිට යම් කිසි බලයක් එන නිසා ඊට පස්සේ දැන් අපි මේ කෝටා එක පළාත් පාන්න ඇතනට තිබ්බ වගේම පාර්ලිමේන්තු මහමැතිවරණයත් ඒක ගේන්න අපි යෝජනා කළා ඒක ප්‍රතිගත්තු අපි ගත්තද පාර්ලිමේන්තු අපි ගත්තා අපේ රටේ ලෝකේ ප්‍රථම මැතිනියත් විධායක ජනාධිපතිවරයා පත් වුණේ අපේ රටින් කාන්තාවන්ට ඒ කියන්නේ ජනතාවගේ බලයත් ලැබිලා තිබෙනවා නැත්තේ නෙවෙයි නමුත් ඔවුන්ට ශක්තිය ඔවුන්ගේ සම්පූර්ෂයා පියා ආදි වශයෙන් පාර්ලිමේන්තු ගත ලැබුතුමිය හැරුණකොට තමයි බොහෝ දෙනෙක් ඉපදිනේ දෙතුන් දෙක කරාන ඒක ඇත්ත පිරිමි දේශපාලඥයන්ට ගැහණු දේශපාලඥයන්ට විතරක් නෙවෙයි අපේ දේශපාලනේ බහුතරයක් ඉන්නේ තාත්තලාගේ පුතාලා එහෙම බෑනලා ඒ වගේ ඥාති ඉන්නේ ඒ කියන්නේ එතනින් අර දේශපාලන පක්ෂවල නාම යෝජනා ලබා දීමේදී පටන්ම ඔව් ගැහණු පිරිමි ભેදයකින් තොරව පවුල් වාදය තියෙනවා අපේ දේශපාලනේ ඒක ඒ ඒ ඒකත් වෙනස් කරන්න තමයි මේ පද්ධති වෙනසකට අපි යන්න ඕනේ මේක තමයි දැන් තම කැමැතියි දැන් අපි දැන් මහජනතාවට හඬ නියෝජනය කරන්න තියෙන්නේ ඡන්දේනේ. ඔව්. දැන් ඡන්දයක් නම් තියෙන පාටක් පේන්නේ නැහැ. නමුත් පළාත් පාන ඡන්දය ගැන අපේක්ෂා තියෙනවා. පළාත් සභා ඡන්ද තියන්න තියෙනවා නමුත් තාම ඒ පාටක් නැහැ. සීමා නිර්ණය ගැන කතා කරන්න නැත්නම් තවත් තනත් සංශෝධන සම්බන්ධයෙන් පළාත් අවහෙ වෙලාය කියලා කියනවා. දැන් ඔබතුමියගේ දේශපාලන ව්‍යාපාරයේ අපේක්ෂා කරන්න මේ වෙලාවේදී මහජනතාවගේ යම් කිසි අදහසක් තිබෙනවා. මහජනතාවගේ යම් චින්තන පරිවර්තනයක් කියලා තිබෙනවා පාලන ක්‍රමයක අවශ්‍යතාවය. ඒක කුමක්ද කියන එක ප්‍රකාශිතව නැහැ. ඒක ජාතික ජන බල වේගය වෙන්න පුළුවන්, සමග ජන බල වේගය වෙන්න පුළුවන්. ගොඩනැගීමට යන අලුත් දැන් අපේ කුවේ එක්සත් ජාතික පක්ෂය ශ්‍රී ලංකා පොත් ජන පෙරමුණ එකතු වෙන කණ්ඩායම් වෙන්න පුළුවන්. ඒක ප්‍රකාශිතව නැහැ. නමුත් අපිට පේනවා සමාජයේ හැසිරීම් ස්වභාවය අනුව යම් යම් දේශපාලන පක්ෂවලට යම් යම් ජනතාවගේ අදහස් තියෙනවා මේ වෙනසක අවශ්‍යතාවය. දැන් ඔබතුමියද ගම්මට්ටමින් යනවා. කොට්ටාෂ පිටුමින් යනවා. දිසා සමුළු තිබෙමින් යනවා. මේ ගියාට පස්සේ ජනතාව මුණ ගැහෙනවා. මේ වෙලාවේ ජනතාව ඉල්ලන මැතිවරණය මොකද්ද? ඡන්ද විමසීම මොකක්ද? ඒගොල්ලෝ ඉල්ලන්නේ මහ මැතිවරණයක්. ඒගොල්ලන්ට ඕනේ මේ ඉන්න පාලකයන්ව වෙනස් කරන්න. හරි? ඒක තමයි ගොඩනැගෙමින් ඉන්නේ මම කියන්නේ ඒක නෙවෙයි තාම බහුතර ඉල්ලීම මගේ ඒ මහා මැතිවරණයක් ඉල්ලන්නේ ජනතාවද නැත්නම් ජාතික ජනබල වේගයේ ගිහිල්ලා ගමට කියන්නේ මහා මැතිවරණයක් ඕනේ කියලාද නෑ අපි මොන ගැහෙන බොහෝ දෙනෙක් අපි කියන්නේ ඉස්සෙල්ලා අපිට කියනවා ඡන්දයක් ඕනේ කියලා හරි ඡන්දයක් ඕනේ කියලා බලය වෙනස් කරන්න ඕනේ කියන පදනම මේක වෙනස් කරන්න මෙහෙමයි මම හිතන්නේ බහුතරයක් ඉන්නවා මේ ඉන්න අය එලවන්න ඕනේ කියලා. සෑහෙන පිරිසක් ඒගොල්ලන් එලවලා ජාතික ජන බල වේගයේ ආණ්ඩුවක් පිහිටවන්න ඕනේ කියන පිරිස දැන් වැඩි වෙමින් ඉන්නවා. මේ ඉන්න ගොඩෙත් ජාතික ජන බල වේගය තුනක් ඉන්නවනේ. ජාතික ජන බල තුනක් ඉන්නවා කියන්නේ? දැන් අපි මේකේ මේ පාර්ලිමේන්තුවේ තුන් දෙනෙක් ඉන්නවා අපි. ඒක මදිනේ. දැන් කවුරුත් කියන්නේ නැහැ නේද? ඒ තුන හැර අනිත් අය එලවන්න ඕන කියලා කියන්නේ කියන්නේ 225ම එලවන්න කියලා. අනේ එතන බරපතල තත්ත්වයක් තියෙනවා නේද? එතන ඒක අපි හිතන්නේ ඔය 220 පැති 225 අර තුන් දෙනා නැති 225 කියලා කියනකොට ඒක නිකන් අර ස්ලෝගන් එක චුට්ටක් අවුල් වෙනවනේ. හරි 222ක් එපා කියලා කියන්නම බෑනේ එතකොට. මම හිතන්නේ එහෙම ප්‍රශ්නෙකුත් තියෙනවා. නමුත් මම හිතන්නේ මේ 225ම එපා කියපු ස්ලෝගන් එක පිටිපස්සේ පොඩි දේශපාලනයක් තියෙනවා. නැතුවම නෙවෙයි. කියන්නේ ඒක ආවෙත්
අර මේ පාර්ලිමේන්තු ක්‍රමය ප්‍රතික්ෂේප කරන දේශපාලනය එපා කරන දේශපාලනය තුලින්ම තමයි අපිට මේක විසඳුම එන්නේ කියන ආකල්පය හැදෙන්න ඉඩ නොදෙන ස්ලෝගන් එකක් ඒක සටන් පාඨයක් ඒක ඒ සටන් පාඨයේ අවුලක් තියෙනවා හරිද අපි ජාතික ජන බලවේගයේ ඔබතුමියලත් මහා මැතිවරණය පිළිබඳ අදහස සමාජයට අරන් යන්නේ ඒක සද්භාවයෙන්ද මේක ඔබතුමියලගේ දේශපාලන පක්ෂය මහමැතිවරණයක් වෙනුවෙන් ජනතාව පෙළගස්වන්නේ සද්භාවයක් ඇතිවද අනේ ඔව් කරන් මොකක් ඇයි කියලා කියන්න අම්මා ඔව් මොකෝ මං හිතන්නේ ඇත්තටම අපිට නම් විශ්ම ඇත්තටම මේ මේක මේ කියා මම කියන්නේ අපිට ලොකු විශ්වාසයක් තියෙනවා එකක් මේ රට හදන්න පුළුවන් කියලා මේ රට හදන්න පුළුවන් හැකියාව තියෙන මිනිස්සුත් ඉන්නවා කියන විශ්වාසය තියෙනවා ඒ නායකත්වයක් අපි ගාව තියනවා කියලා අපිට විශ්වාසයක් තියෙනවා. එතකොට මේ ඇත්තටම අපිට අවස්ථාවක් ඕනේ මේ රට හදන්න. හරි ඒක ඒක ඇත්ත ඒක මේ නිකම් මේ මනංකල්පිත මොකක් හරි එකකුත් නෙවෙයි අපි අවුරුදු ගාණක් මේක වෙනුවෙන් වැඩ කරලා තියෙනවා ප්‍රතිපත්ති හදලා තියෙනවා මේ සංවාද අරගෙන සංවාද එක්ක තමයි අපි මෙතනට ඇවිල්ලා තියෙන්නේ එතකොට මෙහෙම අර්බුදයක් තියෙනකොටත් මේ ඉන්න පාලකයෝ පිස්සු නටන එක දකිනකොටත් අපිට නිකන් බලන් ඉන්න බැහැනේ ඉතින් බලන් ඉන්න බැරි නෑ ඔව් ජනාධිපතිවරයාත් පාර්ලිමේන්තුව තමන්ට අවස්ථාව ලැබෙන විට විසිරවහරන කල්පනාවක් නැතිනම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙන හැටියට පාර්ලිමේන්තුවට යෝජනාවක් ගෙන ඒමෙන් වැඩි ඡන්දයෙන් යෝජනාවක් සම්මත වුණත් විසිරුවයි හරින්න කියලා කරන්න පුළුවන්කම තියද්දිත් ඒ සඳහා ජනතා ජාතික ජනබලවේගයේ තිදෙනෙක් පාර්ලිමේන්තුවේ එද්දිත් ටයිමේ තිදෙනාට බැරි යෝජනාවක් ගැන ස්ථිර කළා ඒක පාර්ලිමේන්තුවේ අවධානය යොමු කරා ඒක හරි වෙලාවට අපි ඒක කරනවා මොකද ඒක කරන්න නම් අන්න එතෙන්දි තමයි අපිට ඕන උනේ ජනතා බලය පාර්ලිමේන්තුවට දැනෙන එකක් බවට පත් කරගන්න අපිට ඕන උනේ අන්න එතෙන්ට ජන එතෙන්ට පාර්ලිමේන්තුව ගේන්න ඔබ හිතනවාද ඉතුරු 222 දෙකෙන් බහුතරයක් හිතන්නේ විපක්ෂයේ ඉන්න බොහෝ දෙනෙක් එකඟයිනේ මේක විසිරුවන්න ඕනේ කියලා. නමුත් ආණ්ඩු බලය තියෙන විපක්ෂයට නෙවෙයිනේ වැඩි බලය තියෙන පාර්ලිමේන්තුවේ විපක්ෂයට නෙවෙයි. වැඩි බලය තියෙන බහුතරයක් මේක විසිරුවන්න කැමති නැහැ. හරි. එතකොට අපි නිකා අපිට මේ අර යෝජනාව ගේන්න පුළුවන්. අද ගෙනවත් අර දෙනවා යෝජනාව. ඒකට පක්ෂව ඡන්ද දෙන්නේ. ඉතින් පර ඒක ඒකට අත උස්සන්න අත උස්සන්න නැතුව ඉන්න බැරි තැනට ගේන්න තමයි ජනතා බලයක් අවශ්‍ය. ඒ සඳහා තමයි අද ජාතික ජන බලවේගයේ දීප වියාත් වැඩසටහන ක්‍රියාත්මක කරන ජන මතය ගොඩනගා ජන මතය ජන බලයක් දක්වා ගොඩනගා. දැන් ඒකෙන් ඔබතුමිය හිතනවාද ජනතා අරගලයේ පසුගිය අවස්ථාවේ ගොඩනැගිවෙත් ජාතික ජන බලවේගයේ ජනතා විමුක්ති පෙරමුණ ඊට කලින් සිට ගෙන ගිය ගොවි අරගල ව්‍යාපාර වෙනත් වෘත්තීය සමිති ව්‍යාපාර හරහා ගොඩනගුණු බලය තමයි අර ගෝල් ෆේස් හරහා මතුවුණේ කියන එක නැවත මේ සනාථ කරන්න උත්සාහ කිරීමක්ද කරන්නේ මම හිතන්නේ ඒක අපිට ප්‍රතික්ෂේප කරන්න බෑනේ මේ අපි මේ දේශපාලනේ නැතුව නෙවෙයිනේ මේ දේවල් සිද්ධ වුනේ හරි අපි මත ගොඩ නැගුවා අපි අරගල කරා අපි දේවල් වෙනුවෙන් පෙනී හිටියා ඉතින් ඒවැයි ආභාෂයක් අනිවාර්යයෙන්ම මේ පොදු අරගලයට තිබ්බා නැතුනේ අරගලේ දැන් අපි කිව්වොත් ඒක මා යම් පදනමක් අතුබයි මේ ප්‍රශ්නේ හැම මොකද අපි දුටුවා ඒ කාලය තුර ඊට පෙර සිටම යම් යම් ක්‍රියාවලින් සිද්ධ වෙනවා දේශපාලන වශයෙන් ජනතා ප්‍රශ්න අවදි වෙනවා එතකොට අර විශාල වශයෙන් එක ජනතාව ඒක රාශි වෙලා පාලන තන්ත්‍රය වෙනස් කරනවා හැබැයි ඒ කාල වකවානු තුල තිබුණේ
පීඩාකාරී අවස්ථාවක් රටේ ජනතාව හිටිය පෝලිං වල නැත්නම් රැස්වීම වල යන වෙලාවට මේ තිබුණ පෝලිං වලට ගිහින් තියෙන දෙන පෝලිං ගෑස් පෝලිං ආදිය සහ තවත් ප්‍රශ්න ගණනාවක් එක්ක දැන් අදා පියන්නේ මහචන්දයක් ඉල්ලන්න දැන් අපිට මේලගේ උත්සාහය මහචන්දයක් අවශ්‍යයි කියලා පාර්ලිමේන්තුවේ නියෝජිතයන්ට අත උස්සන්න පුළුවන් වාතාවරණයක් ඇති වෙනකන් ඇති වෙන තත්ත්වයට ජනතාවගේ මතය ගේන්න ඒ කියන්නේ යම්සිම් පිළිබිඹීම ඇති කරගන්න ඔව් හැබැයි දැන් අර එදා තිබුණු තත්ත්වයට පොඩි සහනයක් ජනතාවට තියෙනවා මම කියන්නේ මේ මේ ජීවත් වෙන සහනයක් තියෙනවා කියන්නේ නෙවෙයි මේ පෝලිං වලින් නිදහස් වෙලා තියෙනවා ඒක කෝට ක්‍රමයකින් හරි කමන්නේ නිදහසක් තියෙනවා එදා වගේ ජනතාවට සාපේක්ෂ පීඩාව ආදී එතකොට මේක තවදුරටත් රජය කලමනාකරණය කරන ගියොත් ජනතාවගේ දෛනික ජීවිතය තව පීඩාවටපත් නොකර මේ මට්ටමේ හෝ ඊට ඉහළ මට්ටමට ගේන්න උත්සාහ ගත්තත් ඔබතුමියලගේ උත්සාහය පරාජයටපත් වෙනවා නේද ඉතින් තේරන් මේ ආණ්ඩුව මේ ජනතාවගේ ප්‍රශ්න විසඳනවා නම් එහෙනම් අපිට ප්‍රශ්නයක් නැහැ නේ අපිටත් ඕන ජනතාවගේ ප්‍රශ්න විසඳෙන්න ප්‍රශ්න වෙලා තියෙන විසඳෙන්නේ නැහැ නේ දැන් ඔබ කිව්වානේ දැන් පෝලිං ටික අඩු වුණා හරි තෙල් වලින් විතරක් නෙවෙයිනේ මිනිස්සු ජීවත් වෙන්නේ මිනිස්සුන්ට ජීවත් වෙන්න තව ගොඩක් දේවල් අවශ්‍යයි ඒවා ලැබිලා නැහැ නේ ඒ ප්‍රශ්න විසඳිලත් නැහැ අද වෙනකොට දරුවෙක්ව පාසල් යවා ගන්න තියෙන අර්බුදේ ඔබ දන්නවා මට හැමදාම කතා එනවා ආහාර වේලක් හරියට දී ගන්න බැරි අම්මලගේ මට හැමදාම එමතුන් එනවා මට හැමදාම ගුරුවරියන් කතා කරලා කියනවා අද පාසල තුල වෙච්ච දේවල් ඒගොල්ලොන්ගේ පන්ති කාමරයට ඇවිල්ලා අර හිස් කෑම පෙට්ටිය අරන් එන ළමයි අර ලැජ්ජාවට පෙට්ටියක් ගේන්න බැරි ගේන්න නැතුව ඉන්න එකට අපහසුවට හිස් පෙට්ටියක් අරන් ඇවිල්ලා බොරුවට මෙහෙම තියාගෙන කන ළමයි ගැන හරි හැමදාම අපිට ඔය කතා ඇහෙන්න තියෙනවා හැමදාම අපිට කතා ඇහෙන්න තියෙනවා ව්‍යාපාර වැහෙන එක තමන්ගේ ආදායම් මාර්ග වැහෙන එක බඩගින්නේ ඉන්න අය බඩගින්නේ ඉන්න දෙමව්පියන් තියෙන මොකක් හරි අන්තිම එක දරුවට දීලා ඉන්න ඒක හැම ගෙදරම ගෙදරකම මගේ ගෙදරත් අපි කනපොන දේවල් වෙනස් කරලා තියෙන්නේ තරන් අපි දෙපාරක් හිතනවා දැන් මොනව හරි කරන්න ඉස්සෙල්ලා ආගන්තුක සත්කාර කරන විදිය කරන ප්‍රමාණය වෙනස් කරලා තියෙන්නේ හරි ඉතින් එතකොට අපේ ප්‍රශ්න විසඳිලා නැහැනේ ප්‍රශ්න විසඳිලා අද මට වෛද්‍යවරියක් හම්බුණා ඇය ඉඳන් කිව්ව එයාගේ දුවව යවනවා එයා දුවෙක් ඉන්න දුවව යවනවා රටි ඇය සහ ඇයගේ සැමියා මේ රට අපි අවුරු මේ මේ මේක දාලා යන එක ලේසි දෙයක් නෙවෙයිනේ අපි මේ පුරුදු තැන අපි හැඩ ගැහුණු තැන අපි අපි IT කියලා දැනෙන තැන නේ ඒ ඒගොල්ලෝ දැන් ඉන්නේ මොකද්ද කරන්න කියලා මොකෝ ඒ එතන තියෙන බය ඒ වෘත්තිකයන් ඒ යම් කිසි සමාජ හයියක් තියෙන අයගේ බය ආර්ථික ප්‍රශ්න විතරක් නෙවෙයි මේ නීතියක් නැති රටක් බවට පත්වෙන එක දැන් බලන්න අපි ඊයේ පෙරේදා දැක්කා අර ව්‍යාපාරිකෙක්ට වෙච්ච දේ දැන් එතකොට එහෙම එක්කෙනෙක්ට එවැනි සිද්ධියක් වෙන්න පුළුවන් නම් දවල් 3ට වාහනයක එහෙම වද හිංසා දීලා එහෙම ඉන්න තියෙන තත්ත්වයක් නම් ඇති වෙන්නේ සාමාන්‍ය මිනිස්සෙක්ට දැනෙන ආරක්ෂාව මොකද්ද අපි ඒ පිළිබඳව කතා බහ කරනවා කර නැතිනි අපිට කලින් විරාමයක් සඳහා ප්‍රධාන පාලක නදී හා සම්බන්ධීති අපි දැන් සම්බන්ධතාවයම කරනවා ප්‍රධාන පාලක නදී වෙත දේශපාලනය තුළ අපේක්ෂිත පද්ධති වෙනස ගැන අප ජාතික ජනබල ව්‍යවකීය කර පාර්ලිමේන්තු මන්ත්‍රීනි ආචාර්ය හරිණි අමරසූරි මැතිනිය සමග මේ සාකච්ඡා කරන්න ඔබතුමී අර සාකච්ඡාව අපි අර විරාම යනකොටම අර අභිරහස් ඝාතනයක් සම්බන්ධයෙන් අපි අර බරල් කනත් තෙන් සිදු වෙච්ච අපි ව්‍යාපාරිකයෙක්ගේ ඝාතනය සම්බන්ධයෙන් සිහිපත් කරා එයත් සිදුවීමක් සමාජ අවධානයකට සිදුවීමක් ඒ වගේම මේ රටේ විවිධ ප්‍රදේශවල මේ වගේ අපරාධ සිද්ධ වෙනවා කර මෙතනින්නේ දැන් ඊයේ වුණ පොලිස් වාර්තා ගත්තොත් තැන් තැන් වල මිනිස්සු ඝාතනය කරපුවා අපහාර දීම් සිද්ධ වෙච්ච ඒවා මංකොල්ල කැම්බරිලා තිබෙනවා මේ සිද්ධි දාමය ගැන අප කල්පනා කරද්දී අපිට පේන දේ තමයි ජනතාවගේ සමාජයේ
ශ්‍රේෂ්ඨ ගණනාවකින් පරිහාණයට පත් වෙලා තිබුණා ඒකට හේතු සාධක වෙන්නේ අපි කියන මේ ආර්ථිකය වෙන්න පුළුවන් ඔබද මේ දැනුගත් මන්ත්‍රීවරයා කැටියට මේ ජීවන බය කොහොමද හඳුනාගන්නේ වැරදෙන්නේ කා ජීවන බය මම හිතන්නේ දැන් එන්න එන්න වැඩි වෙලා මොකද එකක් මේ ආර්ථික තත්ත්වයක් එක්ක ඇත්තටම ජීවත් වෙන අමාරු පිරිසක් ඉන්නවනේ හිතන්න තරන් තාත්තා කෙනෙක්ට හෝ අම්මා කෙනෙක්ට දරුවෙක් බඩගින්නේ අඬනවට වඩා එක්ක ලෙඩ වෙලා බෙහෙත් දෙන්න බැරි වෙන තත්ත්වයකට වඩා අමාරු තත්ත්වයක් හිතා ගන්න පුළුවන්. එතකොට ඕන දෙයක් කළා හරි ඒක විසඳන්න පෙළඹෙන්නේ නැද්ද? එව වෙනවනේ නේ? ඒක එකක් මේ ආර්ථික අර්බුදය තුලින් එන ඒ එන ප්‍රෙෂර් එක එන වෙන වෙන පීඩාව සහ වෙන කර කියා ගන්න දෙයක් නැතිවීම හරි ඒ එකක් අනිත් එක තමයි අපේ නිකන් සමාජය තුල ඇති වෙලා තියෙනවා මම හිතන්නේ ආකල්පයක් එක වැරදිත් නැහැ නිකන් නීතියක් නැහැ කියලා අනාරක්ෂිතයි කියලා දැන් වැරදි කරන අය අපි දකින්නවනේ පාර්ලිමේන්තුවේ නීති කඩලා ඉතාමත්ම නිදහසේ සැරිසරන අය වැරදි කරුවන් හැටියට උසාවියේ ඔප්පු වෙච්ච අය නායකයන් හැටියට පෙනී ඉන්නවා. එතකොට මොකද්ද දැනෙන්නේ මේ රටේ නීතිය පිළිබඳ නීතිය ක්‍රියාත්මක වීම පිළිබඳ අපි දකින්නවා නීතිය අපි හැම දවසකම අත්විඳින දේ තමයි මේ රටේ නීතිය සාධාරණව හැමෝටම ක්‍රියාත්මක වෙන්නේ නැති බව. එතකොට දැන් බොරැල්ලේ සිද්ධිය වුණත් නීතියක් ඇති වෙනවනේ කොහොමද මහ දවල් කොළඹ මැද බොරැල්ලේ එහෙම එකක් වෙන්නේ කොහොමද? ඒක පිළිබඳ තාම හරියට විස්තරයක් නැති වෙන්නේ කොහොමද? හරි එතකොට එනවා හැඟීමක් මේක අනාරක්ෂිතයි කාගේවත් පාලනයක් යටතේ නෙවෙයි තියෙන්නේ සහ එතකොට අපි දකිනකොට දැන් මේ ඒක වෙනුවෙන් පෙනී සිටිය යුතු අයත් පිස්සු නටනකොට එතකොට ඒක පිළිබඳ විශ්වාසයක් ඇති වෙන්නේ නැහනේ දැන් අපි එතකොට දැන් මේ ආරක්ෂිත ආරක්ෂාව මම කියන්නේ ආරක්ෂාව තහවුරු වෙන්නේ හමුදාව හෝ පොලිසියෙන් හෝ පමණක් කියන එක ඒක වෙනත් සාධක මතත් ඒ ආරක්ෂාව දැනෙන හැබැයි ප්‍රධාන එකක් නේ විශේෂයෙන්ම පොලිසිය දැන් පොලිසියට ක්‍රියාත්මක වෙන්න උනත් ඒ පොලිසිය ක්‍රියාත්මක වීම පිළිබඳ අද විශ්වාසයක් නැහැනේ පොලිසිය ඉන්නේ ජනතාව ආරක්ෂා කරන්න කියන විශ්වාසය අද සමාජයේ නැහැ පොලිසිය ඉන්නේ දේශපාලන ව්‍යාපෘතියක් ආරක්ෂා කරන්න කියලා තමයි සමාජයේ හැඟීම නේ ඒ ක්‍රියාවෙන්මත් අපිට ඒක දැනෙනවා දොර අපි ගත්තොත් අත වශයෙන්ම පොලිසියේ උනත් වැඩි හරියක් ඉන්නේ ප්‍රභු ආරක්ෂාව වෙනුවෙන්නේ මට හරිද මන්ද මම මේක හරියට සනාථ කරගන්න බැරි වුණා 100ට පොලිසියෙන් 160ක් ප්‍රභු ආරක්ෂාව වෙනුවෙන් එතකොට මහජන ආරක්ෂා අමාත්‍යංශද මහජන ආරක්ෂාව වෙනුවෙන් ඉන්නේ 140යි පුළුවන් ද පිළිගන්න මේක එතකොට කොහෙද අපිට ආරක්ෂාව දැනෙන්නේ? එතකොට මේ සමහරලාට ප්‍රභු ආරක්ෂා අධිකරණ දාන්නේ නැති මහජනතාවකින් ඕන ආරක්ෂා කරන්නේ. ඉතින් එහෙම එකක් නේ තියෙන්නේ. හරි. එතකොට අපි කියනවා අපිට මොකක් හරි ප්‍රශ්නයක් වුණාම පොලිසියට කතා කරාම පොලිසිය එන්නේ නැහැ පෑ ගන්නට. ඉතින් හරිනේ. ඉතින් එන්නේ කොහොමද? මේ මිනිස්සු. හරි. ඉතින් එතකොට ඒ අර අපිව ආරක්ෂා කරන්න මොකක් හරි පද්ධතියක් සිස්ටම් එකක් තියෙනවා කියන හැඟීමක් මේ වෙනකොට නැහැ. එතකොට ඒක ආර්ථික අර්බුදය තුළ තවත් තීව්‍ර වෙනවා. මොකද ඇත්තටම මිනිස්සුන්ගේ පීඩාව ප්‍රශ්න වෙනකොට තරහ යන ඒවා වැඩි වෙනවා. නොරුස්සන ගතිය වැඩි වෙනවා නේ. මොකක් හරි එතකොට අපි අර දඩබ්බර වෙන එක වැඩි වෙනවා. ගෙවල් වල වුණත් ඒ පීඩනය දැනෙනවනේ නේ අපි එතකොට දැකලා තියෙනවා ගෘහස්ත හිංසනය වැඩි වෙලා තියෙනවා ළමා අපචාර වැඩි වෙනවා
සහ මේ එකකටවත් ප්‍රතිචාර දක්වන්න අවශ්‍ය ආයතන සංවිධාන හරියට වැඩ කරනවා කියන විශ්වාසයක්වත් නැහැ. ඉතින් මේ සියල්ලත් එක්ක තමා මේ අනාරක්ෂිතභාවය දැනෙන්නේ. ඉතින් අර ඔබ ඇහුවේ මුලින් මුලින් නෙමෙයි අපේ ගිය වටේ ඔබ ඇහුවේ ආණ්ඩුව මේවා කරනවා නම් එහෙනම් මැතිවරණයක් අවශ්‍ය නැහැනේ කියලා. කොහෙද කරන්නේ? නේ? ඒ කරන්නේ නැති හින්දා තමයි අපි මැතිවරණයක් ඉල්ලන්නේ. මොකද අපිට නම් පැහැදිලි මේ අයට කරන්න උවමනාවකුත් නැහැ හැකියාවකුත් නැහැ කියලා. ආර්ථික ප්‍රශ්නයක් නේද මේ අපි සාකච්ඡා කළේ මේ සමාජයේ ඒ නරක පරිවර්තනයන්ට ඒක හේතුවක් ආර්ථික වශයෙන් වැටීම. රටත් ආර්ථික වශයෙන් වැටලා ඉන්නේ. ඉතින් මැතිවරණයක් තිබ්බහම යන්නේ වියදම. වැටිච්ච ආර්ථිකයක් සහිත රටකට මැතිවරණ බරක් දැරිය හැකියිද? අපි හිතනවා ඒ බර දරණයක තුලින් ඇතිවෙන්න පුළුවන් වෙනස ඊට වඩා වටිනවා කියලා. හරි මොකද මේ විදියට රටකට යන්න බෑ ටෙරන්. මෙහෙම මේ විදියට මේ අනාරක්ෂිතභාවයෙන් මේ අවිශ්වාසයෙන් බලාපොරොත්තු රහිතව ඉන්න බෑ. ඒක අතිශය භයානකයි. අතිශය භයානකයි. බලාපොරොත්තු නැතිවීම, අරමුණක් නැතිවීම, විශ්වාසයක් නැතිවීම එහෙම රටකට දුවන්න පුළුවන්ද? එහෙම බෑ. මං කියන්නේ අපි මොනවද අපි නිකන් ආර්ථික භාණ්ඩ විතරක් නෙවෙයිනේ හැංගීම් තියෙන නේ මොකක් හරි අධ්‍යාත්මයක් තියෙන සංස්කෘතියක් තියෙන ජීවීන්නේ. එහෙම ඒක හින්දානේ අපිට මනුස්සයන් කියලා කියන්නේ නේ. එතකොට නිකන් අපිට මේ එදිනෙදා පැවැත්මට අවශ්‍ය දේ විතරක් කරලා ඉන්න බෑ. අපිට අනාගතයක් ගැන බලාපොරොත්තුවක් තියෙන්න ඕනේ, අරමුණක් තියෙන්න ඕනේ, සතුට හොයන ක්‍රම තියෙන්න ඕනේ, සංස්කෘතියක් අපි විඳින්න ඕනේ නේ, ආදරය කරන්න ඕනේ, සම්බන්ධතා හැදෙන්න ඕනේ, බැඳීම් තියෙන්න ඕනේ. ඉතින් මේ එකක්වත් කරන්න බෑනේ. මේ පවතින මේ තත්ත්වය තුළ අපිට මේ එකක්වත් අහිමි වෙලානේ තියෙන්නේ. අපේ මම හිතන්නේ අපේ මනසෙන් සියයට කාලෙන් සියයට 80ක් යන්නේ කන බොන දේ හොයාගන්න, එදා පැවතෙන්න, නිකන් අර හුස්ම ගන්න අවශ්‍ය දේ කරන්න. එහෙම දවසක් දෙකක් සතියක් දෙකක් ඉන්න පුළුවන්. ජීවිත කාලයක් එහෙම ඉන්න බෑ. අපි කිව්වොත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ගේ පාලනය ගිලිහෙන අවස්ථාව නැත්නම් හැර යන අවස්ථාවේදී රටේ ජනතාවට බලාපොරොත්තුවක් තිබුණේ නැහැ. පීඩා වැඩි වෙලා තිබුණේ. අනාගතය ගැන සැකමසුතැන් තිබුණේ. භාණ්ඩ විද සහ අනිකුත් අවශ්‍ය දේවල් පිළිබඳව මොන මට්ටමෙන් ඉහළයිද මොන වගේ ප්‍රශ්න වලට ලක් වෙයිද කියලා හිතා ගන්න බැරි තත්ත්වයක් තිබුණා. පාණේ වෙනස් වුණා. කාලයක් ගෙවී ගියා. දැන් එදා සහයි එදා සහ අද සංසන්දනය කරනකොට මහජනතාවට යම් කිසි හෝ සහනශීලීත්වයකින් හිතන්නවත් වාතාවරණයක් තිබෙනවා කියලා මම විශ්වාස කරන්නේ නැහැ. නෑ. මම විශ්වාස කරන්නේ. එහෙම එහෙම මොකක් හරි වෙනසක් ඇති වෙලා තියෙනවා සහ තත්ත්වේ හොඳ අතට හැරුණා කියලා දැනෙන්නේ මේ රට මේ තත්ත්වයට පත් කරපු ඒ කල්ලියට විතරයි. පොදු ජනතාව ජනයාට එහෙම හැඟීමක් නැහැ. ඇයි එහෙම ඔබතුමිය ඒ කියන්නේ ඒ විදිහට අපි කිව්වොත් යම් බැලූ බැලමට. ඔව්. දැන් මම කියන්නේ අර ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ අවසන් දින කිහිපයත් අදත් සංසන්දනය කරනකොට බැලූ බැලමට යම් කිසි ආකාරයක මේ කියන්නේ සහනයක් ලැබිලා කියලා හිතන්න බැයිද නිකන්. භාණ්ඩ කිහිපයක් අඩු වෙලා තිබෙනවා. පොරින් නැතිලා තිනවා. බෙහෙත් පොහොර ප්‍රශ්නය කවියෙන් ගිය විසඳමින් යනවා. පොහොර ප්‍රශ්නේ විසඳිලා තියෙන්නේ මේ කන්නේ වගා කරාට පස්සේනේ. හරි. දැන් මම මාස දෙකකට විතර ඉස්සෙල්ලා අනුරාධපුර හිටියේ. එතන ගොවීන් වගා කරා. ඔවුන්ගේ තියෙන සියලුම සම්පත් දාලා වගා කරා.
හරි නමුත් වැස්ස නැති වුණා මන්ද අදටත් අවශ්‍ය වැහි ප්‍රමාණය ආවද කියලා මම දන්නේ නැහැ නමුත් ඒ කාලේදී වැස්ස තිබෙත් නැහැ එතකොට ඒගොල්ලෝ කිව්වේ දැන් මේ මේ පාරත් ඒක මොකෝ ඒ කන්නටත් හරියට ඒ අවශ්‍ය වෙලාවට පෝර ලැබුන්නේ හරි එතකොට ඒ තුන්වෙනි වතාවට කන්නයක් පාළු වෙන්නේ හරියට ඒගොල්ලොන්ට වගා කරගන්න බැරි වෙන්නේ එහෙම දරා ගන්න බෑ අතරන් එච්චර එච්චර මේ අවදානමක් එච්චර කඩා වැටීමක් හරි ඉතින් අර අපි දකින්නේ මතු පිටින් දේවල් පෝලිං නැති වෙලා තියෙන්නේ ඇයි තෙල් ප්‍රශ්නේ විසඳිලාද නෑ තෙල් තෙල් සීමා කළා මොනේ එතකොට අත්‍යවශ්‍ය දේවල් වල බඩු මිල පහල ගිහිලා නැහනේ අපිට අර මම දැන් අමතක වුණානේ මේ පරිප්පු අපි අවුරුද්දකට ඉස්සෙල්ලා ගත්තේ රුපියල් 70ට කියලා ඒක දැන් අමතකයිනේ එතකොට 600 500 වුණාම අඩු වුණා මේ තිබ්බ 70ට හරි අපි ප්‍රවාහන වියදම අපි ඉස්සෙල්ලා රුපියල් 100ක් ගෙවපු එක දැන් 300ක් වෙලා ඒක 280 වුණා කියන්නේ අර තත්ත්වයට ගිහිනේ නැහැ අපේ මොකෝ අපේ ආදායම තාම ඉහළ ගිහිලා නැහැ ආදායම් කොහෙවත් ඉහළ ගිහිලා නැහැ නේ සුළු පිරිසකට ඇරෙන්න එතකොට අර වෙනස දැනෙන්නේ මේ ඕන සිස්ටම් එකක ප්‍රතිලාභ ලැබෙනකොට සකින්නවනේ ඒගොල්ලන්ට ආරක්ෂාව තියෙනවා ඒගොල්ලන්ගේ ජීවිතය ගෙනියන්න පුළුවන් 134 දෙනෙක්ගේ මොකද ජීවිත ආරක්ෂාව තහවුරු කරලා තියෙනවා ජනාධිපති. හැබැයි ඒ 134 වත් ඒ 134 වටේ ඉන්න ව්‍යාපාර කල්ලියටවත් නිලධාරී කල්ලියවත් නෙවෙයි මේ රට කියන්නේ. ඔබට මේ කිව්වර පාසල් දරුවන්ගේ ප්‍රශ්නේ ආහාර. අතර පාසල් දරුවන් තුල මන්ද පෝෂණය පිළිබඳ වාර්තා කිහිපයකින් මෙහි හෙළිදරව් කරලා තිබුණා. මන්දක විෂය බාර අමාත්‍යවරයා ඒ සම්බන්ධයෙන් කල්පනා කරලා යම් අටවල්වල ආධාරය ඇතුව ඒ යම් කිසි ආහාර ලබා දීමේ වැඩපිළිවෙළක් ප්‍රයත්නා කරමින් යනවා. ඉතින් යම් උත්සාහයක් ගැන බව පේනවා. මම හිතන්නේ දැන් ඔබතුමියලා දැන් නේරාන් සමා වෙන මම පරිණවම ඇදට. හරි? මදි. මේකේ බැරෑරුම් කව තේරුම් ගමු. හරි කියන්නේ මේ වෙලාවේ අපි සියලු දෙනාම මම කියන්නේ අදාළ ඇමතිවරයා කරන්න ඕනේ මේ සියලුම සම්පත් යොදවලා අපේ සියලුම ලැබෙන ව්‍යාපෘති වලින් ලැබෙන ආධාරත් යොදවලා කතා කරලා ඒ සියලුම යුනිසෙෆ් ද WH ද ඔද ඕන එක්කනේ කතා කරලා කියන්න දැන් ඉඳන් අද ඉඳන් අපි කොහොමද මේක කරන්න කියන එක එක වහ වහාම වෙන්න ඕනේ කියන එක. හරි මං කියන්නේ මේ පාලකයන්ට තාම මේ ප්‍රශ්නේ බැරෑරුම්කම තේරිලා නැහැ. බැරෑරුම්කම තේරිලා නැහැ. හරි ළමයි කී දෙනෙක් අද බඩගින්නේ නිින්දට යනවද අද? අපි තව කොච්චර කාල බලාගෙන ඉන්නවද? තාම පාසල් වලට හරියට ඒ ආහාර වේල ලැබෙන්නේ නැහැ. සහ අද අපිට තෝර තෝර ළමයින්ට ඒ ආහාර වේල දෙන්න බෑ සියලුම මං කියන්නේ ඒක හැමෝටම දෙන්න ඕනේ ප්‍රාථමික පාසලේ විතරක් නෙවෙයි ඇයි අනිත් ළමයින්ට බඩගින්න දැනෙන්නේ නැද්ද හරි අද අපිට තියෙන ප්‍රධාන අවශ්‍යතාවයක් සියලුම පාසල්වල සියලුම දරුවන්ට අඩුම තරමේ එක් පෝෂදායි ආහාර වේලක් ලබන්න සලසවන්න ඕනේ. ඒක ලැබෙන්න ඕනේ නැති ඇති අපි හිතමු ලක්ෂයක්. ඒ ලක්ෂයට ඒක ප්‍රතික්ෂේප කරන්න කියමු. ඉතුරු අයට ලැබෙන්න සලස්වන්න ඕනේ. ඒක අපේ ප්‍රමුඛ අවශ්‍යතාවයක්. හෙට නෙවෙයි අනිද්දා නෙවෙයි අද වෙන්න ඕනේ. ගිය සතිය වෙන්න ඕනේ. ගිය මාසෙ වෙන්න ඕනේ. හදිස්සි මදි මේ ගොල්ලෝ. අපි යාලි විරාමයක් ලබා ගන්නවා දැන් සම්බන්ධතාවයේ ප්‍රධාන පාලක දෙයට. දේශපාලනය තුළ අපේක්ෂිත පද්ධති වෙනස අප ජාතික ජනබල වේගීකර පාර්ලිමේන්තු මන්ත්‍රීණිය ආචාර්ය හරණි අමරසිරි මෙතන සමග සාකච්ඡා කරන තවත් අද මිනිත්තු කිහිපයක් ඇත මේ සමග කරුණු කාරණා කිහිපයක් සාකච්ඡා කරන බලාපොරොත්තු වෙනවා. දැන් අපි හැම එකම කතා කළා ඔබතුමිය පවතින රජීය
දක්වන උනන්දුව මදි. අතීතයේ ගන්න තිබ්බ තීරණ දැන් ක්‍රියාත්මක අරගෙන හෙට ක්‍රියාත්මක කළා යන්නේ අදම ක්‍රියාත්මක කරන්න ඕන පරක්කු වැඩි. මූලික ප්‍රශ්නයක් තියෙන ආර්ථික ප්‍රශ්නය. ඔබට මේ කාරණා අර මුලින්ම ත්‍රිත්‍යයක් ඉගා කරන් ආව අපි දෙවියන් වගේ නෙවතුණා. දැන් අපි ගොඩක් කට්ටිය සමාජයේ තියෙන ජීවිපි එක නැත්නම් ජාතික ජන බලවේගය ඔය කිව්වර කරන්න බෑ. ආණ්ඩු කළ පළපුරුද්දක් නෑ. ආණ්ඩු කළ පළපුරුද්ද තියෙන්නේ මේ අනිත් කණ්ඩායම් වලට. අත්දකින්න තු මේවා කරන්න බෑ. ලෝකෙ පිළිගන්නේ නෑ. ජාත්‍යන්තර සහය නෑ. ජාතික ජන බලවේගය පිළිබඳ මේවා කරන්න ඒගොල්ලෝ මොකද දැක්ක මේක ආයක මණ්ඩල ඇසෙයිද? ඔය ප්‍රශ්න තියෙනවා. අපි ඒ වලත් උත්තර දෙමු කරමු. තේරන් මං හිතන්නේ අපේ පක්ෂය තරම් ප්‍රශ්න වලට උත්තර දීලා නැතුව ඇති වෙන කිසි පක්ෂයක්. අපි තරම් අපේ ප්‍රතිපත්ති ගැන විස්තර සහිතව කියලා නැතුව ඇති වෙන එක පක්ෂයක්. වෙන එක පක්ෂයක නායකවරයෙක් ඉන්නවද අනුර කුමාර දිසානායක තරම් ප්‍රශ්න වලට මූණ දුන්න? කියන්නේ ප්‍රශ්න කිරීම වලට මූණ දුන්න. හැම මාධ්‍යකමින් මාධ්‍යකම ප්‍රශ්න කරනවා. අපි කරන රැස්වීම වල අපිව ප්‍රශ්න කරනවා. මේවට අපි නිරන්තරයෙන්ම උත්තර දෙනවා. හරිම හොඳයි. මම කියන්නේ මේ අපෙන් අහන ප්‍රශ්න ටිකම අනිත් ඒගොල්ලොන්ගෙන් උතහන්. හරි ඊට පස්සේ බලන්න ඒගොල්ලෝ දෙන පිළිතුරුයි අපි දෙන පිළිතුරුයි කොහොමද කියලා. හරි අපෙන් විතරක් අහන්න එපා. හරි හැබැයි අපිව තවදුරටත් ප්‍රශ්න කරන්න. ඒක කිසි ප්‍රශ්නයක් නෑ. අපි තවත් විස්තර කරන්න. දැන් අනිත් එක මෙච්චර කාලයක් ඔය පළපුරුද්ද තියෙන ජාත්‍යන්තර සම්බන්ධතා තියෙන අය රට ගෙනාපු තැන හොඳයිද? දැන් මේ රට තියෙන්නේ හොඳ තැනකද? මේ අපිට බාර දෙන්නේ මහා සුඛිත මුදිත වෙච්ච ප්‍රශ්න නැති රටක්ද? මෙතනටම බස්සපු රටක් තියාගෙන අපේ පළපුරුද්දට ප්‍රශ්න කරන්නේ. පළපුරුද්ද තියෙද්දි මේ රට මෙතනට ඇදලා දාපු අය ප්‍රශ්න කරමු. හරි අපිව නෙමෙයි ප්‍රශ්න කරන්න ඕනේ. අපිව ප්‍රශ්න කරන්න අපිත් පාලනය කළා. මේක මේ තත්ත්වෙම තියෙනවා නම් එහෙනම් අපි මෙලවලා දාන්න. හරි හැබැයි මේ අවුරුදු 74ක් ඒ 74 මන් දන්නේ 70ක් විතර රනිල්ලුත් ඉන්නේ නැති. හරි එයාව ප්‍රශ්න කරන්නකෝ. දැන් ඔය මහ ලොකු ජාත්‍යන්තර සම්බන්ධතා තියෙන පළපුරුද්ද තියෙන ලයිබ්‍රරි එකක් තිබ්බ රයිට් ලයිබ්‍රරි පුච්චලත් අත්දැකීම් තියෙන එවැනි නායකයන්ව ප්‍රශ්න කරන්නකෝ. හරි මං කියන්නේ අපිට බලය දෙන්න ඕනේ නිකම් මේ බන්දේසියක. අපි නම් හරිම කැමති මේ ජනතාව මෙහෙම අපිව ප්‍රශ්න කරන එක අපිව පරීක්ෂා කරලා අපිට ඡන්දය දෙන එක අපි හරි කැමති. සහ අනිත් එක මම කියන්නේ මෙතන අපි හිතන්නේ අපිට තනියෙන් මේක කරන්න පුළුවන් කියලා. අපි ඉල්ලන්නේ ඡන්දයක් විතරක් නෙවෙයි. අපි ඉල්ලන්නේ අපිව බලයට පත් කරන්න කියලා විතරක් නෙවෙයි. අපි ඉල්ලන්නේ ජනතාවත් බලයට එන සිස්ටම් එකක් වෙනුවෙන් අපි ඔක්කොමලා වැඩ කරමු. අපි කියන්නේ අපි ඒ වැඩපිළිවෙලට අපිට දේශපාලන දැක්මක් සහ සැලැස්මක් සහ ප්‍රතිපත්ති තියෙනවා. අපි ඒක නිරන්තරයෙන්ම ජනතාව එක්ක සාකච්ඡා කරනවා, ඉදිරිපත් කරනවා. අපි මේ හැම රැස්වීමක මන් දන්නේ ඔබ ඇවිල්ලා තියෙනවද කියලා අපේ රැස්වීම වලට ඇවිල්ලා බලන්න. අපි මොනවද කතා කරන්නේ කියලා වල්පා නෙවෙයි. අපි ප්‍රතිපත්ති කතා කරන්නේ කොහොමද අපි රට හදන්නේ කියන එක. හරි එතකොට ඒ කතා කියන්නේ අපි උගුර වේලෙනකන් අපි ඒ කතා කියන්නේ මේ අපි මේ අරගෙන අපි තනියෙන් මේක කරන්න යන හින්දා නෙවෙයි. ජනතාවත් තේරුම් ගන්න කියලා මොකද්ද අවශ්‍ය වෙනස සහ අපි සියලු දෙනාටම මෙතන තියෙන කාර්යභාරය මොකද්ද කියලා හඳුනාගෙන සංවාදයක් ඇති කරගෙන මේ රට වෙනස් කරමු කියලා. ඇත්තටම දැන් ඔබතුමිය කිව්ව හැටියටම සමාජයේ යම් පිරිසගේ මතයක් තියෙන්නේ ජනතා විමුක්ති පෙරමුණ නැත්නම් ජාතික ජන බලවේගයේ සම්බන්ධ කණ්ඩායම් කතාවට දක්ෂයි කියන දේ ආකර්ෂණීයයි. නමුත් ප්‍රශ්න කරන්නේ දැන් නැවත ඔබතුමිය මාත් සේක සමහරලාවට මේ අනිත් පැත්තටම ඔබතුමිය කතා කරා. නමුත් මම මගේ සමාජයෙන් එන ප්‍රශ්නේ මං අහන්නේ
කතාවල දක්ෂ වුණා ප්‍රායෝගිකව කරන්න පුළුවන් දේ සැකයේ තියෙන සැකයේ දුරු කරන්න මොකද්ද බුතුමියලා දෙන්නේ සැකයේ දුරු කරන්න පුළුවන් වෙන්නේ අපිට බලය දීලානේ අපිට බලයක් නැතුව මේ අපි දක්ෂ ලෙස කතා කරන දේවල් ක්‍රියාත්මක කරන්න අවස්ථාවක් නැහනේ දැන් අවස්ථාවක් තියෙනවා ජාතික ආණ්ඩුවක් එම යෝජනා කරනකොට කොයිද ජාතික ආණ්ඩුවක් යෝජනා වුණේ අපි ජාතික ආණ්ඩුව යෝජනා කරේ දැන් බැසිල් රාජපක්ෂම කිව්වනේ ඒගොල්ලෝ තීරණය කරා කියලා රනිල්ට දෙන්න මේ අපි යෝජනා කරනවා ජාතික ආණ්ඩුව මේ පක්ෂ එක්ක සාකච්ඡා කරනවා එකට මේ අන්තර්කාල සර්වපාක්ෂික අන්තර්කාලීන පාලනය ගැන ඒ අස්සේ බැසිල් තීරණය කළා රනිල්ට දෙනවා කියලා ඉතින් කොහෙද අපිට අවස්ථාවක් ඉතින් අපිත් කියන්නේ හරි අපි දක්ෂ කතිකයෝ විතරක් ද කියලා ටෙස්ට් කරන්න හරි අපිට බලයක් තියෙන පෙමේව ක්‍රියාත්මක කරන්න නැත්ත දැන් ඔබ ඔය කියන්නේ තේරන අපි තුන් දෙනයි පාර්ලිමේන්තුවේ ඉන්නේ හැබැයි සියලුම ප්‍රශ්න අපිට යොමු කරන්නේ ඇයි හා වෙන හොරකම් අඩුපාඩු ඔක්කොම තොරතුරු මේ ඉන්න ප්‍රමාණය අනුව දා හිතන්නේ අපිට මේ දරා ගන්න පුළුවන් මට්ටමකටද අපිට මේ ඇමතුම් එන්නේ තුන් දෙනෙක්ට බලය දීලා ආණ්ඩුවකින් බලාපොරොත්තු වෙන දෙයක් අපෙන් බලාපොරොත්තු වෙන්න එපා දැන් ඒ දැන් ඔබතුමේ කුම තුන් දෙනෙක්ට එන ඇමතුම් දරා ගන්න බැරි මට්ටමට එනවා ප්‍රශ්න කියාගෙන ඒ ප්‍රවණතාවය අද ඊයේ කැතු වෙච්ච දෙයක්ද නැත්නම් මීට කලින් සිර තිබ්බ දෙයක්ද प्रश्न අපි මේක අපි විසඳුම හැටියට අපිව දකින්න රැල්ලකුත් හැදිලා. ඒක ඒක තියෙනවා. ඒක ඒක අපිට දැනෙනවනේ. ඒක අපිට පේනවනේ. ඉතින් අපිත් එක්ක කතා කරන්නේ සහ ප්‍රශ්න විතරක් නෙමෙයි. දැන් අපිත් එක්ක කතා කරන්නේ ආණ්ඩුව හැදුනම අපි මොකද්ද කරන්නේ? කොහොමද කරන්නේ? මෙහෙම කරමු. මෙහෙම කරමු. මෙහෙම කරමු. කියන්නේ යෝජනා වලියත් එක්කත් කතා කරන්නේ. ඒගොල්ලන්ගේ සහභාගීත්වයත් එක්ක කතා කරන්නේ. ඉතින් ඒක වැඩි වෙලා. නෑ ආණ්ඩුව वर्तमान वर्तमान जाति पक्ष नायक जनाधिपति मंत्रीवर मित्री पार्लमेंट जाति पक्ष मंत्रीवर श्रीलंका जनपद मुन कटिया श्रीलंका पक्ष समग्र जन बल आंडार्लमेंट बहुत आंडी විපක්ෂයේ ජාතික ජන බලවේගය විතරක් නෙවෙයි. ඔව්. සමගි ජන බලවේගය ප්‍රධාන විපක්ෂය. ඔව්. ඔවුන් ගමට යනවා. විශාල ජනතාව රැස් වෙනවා. විපක්ෂ නායකතුමාට විශාල ජනතා රැස් ප්‍රශ්න උහුටත් කියනවා. සජිබ් මන්ත්‍රීවරුන්ටත් කියනවා. ඔව්. ඔවුන් ගන් සාකච්ඡා කරන විසඳුම් ගැන. ඔව්. එතකොට සජිබ්යි ජජිබ්යි අතර වෙනස මොකක්ද? අපි දෙකක් නියෝජනා කරන්නේ. අපි ක්‍රම දෙකක් නියෝජනා කරන්නේ. සජබේ කියන්නේ ඔවුන්ට මේ පවතින ක්‍රමයක් එක්ක විවේචනයක් නෑ ඔවුන් කියන්නේ අරගොල්ලොන්ට වඩා හොඳින් ඒගොල්ලෝ මේක ක්‍රියාත්මක කරනවා කියලා. රනිල් වික්‍රමසිංහගේ න ප්‍රතිපත්තියේ විවේචනයක් නෑ ඕගොල්ලෝ. ඒක පොඩ්ඩක් එහෙන් මෙහෙන් හදන යෝජනා තියෙන පුළුවන් මේක දියුණු කරන්න. නමුත් ඒගොල්ලොන්ට ප්‍රතිපත්ති හැටියට විශාල වෙනසක් නැහැ. ඒගොල්ලෝ කියන්නේ ඒ ආණ්ඩුවට හැකියාවක් නැ මේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න. ගොඩක් අවස්ථාවල අපිට ඇහිලා තියෙනවානේ ඒගොල්ලෝ කියනවා මේ අපේ ප්‍රතිපත්ති ඔයගොල්ලෝ මේ කතා කරන්නේ කියලා. අපි ගෙන ආපු ඒවා. ඒක තමයි දැන් මගේ ප්‍රශ්නයක් තියෙන්නේ. දැන් අපි කිව්වොත් ජාතික ජන බලවේගය වෙනම ප්‍රතිපත්ති රාමුවක් කියන්නේ වෙන ක්‍රමයක් කියන්නේ වෙන දර්ශනයක් තියෙනවා. අරමුණත් හොඳයි. ජනතාවත් කැමතියි. නමුත් දැන් සමගි ජන බලවේගයේ විපක්ෂයේ ප්‍රධාන දේශපාලන ධාරාවක් හැටියට ඕන් ගමට ගියාමත් ඔබතුමිය දැන් විග්‍රහ කරන හැටියට එතුමන්ලගේ ක්‍රමය මේ වර්තමාන පාලන තන්ත්‍රය ගිනින ක්‍රමයම තමයි ප්‍රතිපත්ති යම්කිසි මීට වඩා හොඳට කරනවා. දැන් එහෙම කියන කණ්ඩායමකටත් වැඩි ජනතා ප්‍රසාදයක් ගමට ගියාම තියෙනවා මම දකින්න හැටියට මම මේ කියන්නේ.
ඉතින් ජනතාව අර අපි ගේන්න නැත්නම් අපි හිතන ක්‍රම වෙනසට අලුත් ප්‍රතිපත්ති රාමුවට අලුත් දර්ශනයට වඩා වඩා නැත්නම් සාපේක්ෂව යම් මට්ටමක කැමැත්තක් මේ පවතින ක්‍රමයටත් තිබෙනවා කියලාද කියන්නේ නෑ මට නම් ඒක දැනෙන්නේ නෑ එහෙම මොකෝ වශයෙන්ම අපිට ගමට ගියාම මං කියන්නේ සමගි ජන බලවේගයක් ඇති මට හමු වෙලා නැහැ එහෙම හරි හැබැයි ඉන්නවා ඇති ඒක නියෝජනයත් ඇති නියෝජනයත් ඇති හැබැයි මම හිතන්නේ ඉතින් ඒකනේ අපි කියන්නේ පුරවැසියත් එක්ක අපි නිරන්තර මේ ජනතාව එක්ක මේ සාකච්ඡාව ගන්න ඔබ තේරීමක් කරන්න ඔබට ඕනේ මේ ක්‍රමය මීට වඩා ටිකක් හොඳින් කරන හෝ පිරිසක්ද එව නැත්තම් අපි කියන්නේ මේ ක්‍රමය තුලින්ම තමයි මේ අර්බුදය ආවේ හරි සහ මේ ක්‍රමය තව ටිකක් හොඳින් කරන්න කියලා යෝජනා කරන්නේ බලේ හිටපු පිරිස හරි ඉතින් ඔබ හිතනවා නම් මේ ක්‍රමය තුල මේක මේ තියෙන අර්බුදයට ප්‍රශ්න තියෙන උත්තර තියෙනවා කියලා ඒක ඔබ තෝරගන්න ඒක ඔබයි තියෙන්නේ අපි යෝජනා කරන්නේ පැහැදිලිවම මේ ක්‍රමවේදය තුල මේ අර්බුදයට විසඳුම් නැහැ මේ අර්බුදය මේ ක්‍රමයේම නිර්වාණයක් හරි අපි දැන් සෑහෙන කාලයක් මේ ක්‍රමවේදය තුලම ඇති වෙන අර්බුද වලට අර ප්ලාස්ටර් ගගහ ගියා දැන් මේ ප්ලාස්ටර් ගහලා විසඳන්න බැරි තත්වයකට ඇවිල්ලා තියෙනවා හරි එතකොට අපි දැන්වත් අපි තේරුම් ගන්න ඕනේ සහ මම නම් හිතන්නේ මගේ අත්දැකීම ජනතාව එක තේරුම් අරගෙන තියෙන්නේ මේ ක්‍රමවේදය තුල විසඳුම් නැහැ ඇත්තම අපි අර පැලස්තර දමා ගිය ප්‍රශ්නයක් තමයි අපේ රටේ ජාතික ප්‍රශ්නය. හරි දැන් මේ ජාතික ප්‍රශ්නයේ පැලස්තර දැමීම අතර කළා ස්ථිරසාරසුමක් පිළිමින් සර්වපාක්ෂික හමුවක් ජාමිතේර යෝජනා කළ කට්ටිය සාකච්ඡාත් වුණා. මම මේ කාල වේලාව නැති හින්දා මෙතනින් අවසන් වශයෙන් යන්නේ. මේ සර්වපාක්ෂික කමිටුව නැත්තම් සමුළුව පිළිබඳව ඔබතුමේ අදහස මොකක්ද? සත පහක වැඩක්. කෙටියෙන් උත්තර නේ ඉල්ලුවේ. සත පහක වැඩක් නෑ. ඔබ මේ රණිල් වික්‍රමසිංහ මීට ඉස්සෙල්ලා ඔක කොයි වතාවක් කරාද? සර්වපාක්ෂික විසඳුම් ගගා කාලේ නාස්ති කරන වැඩවලට අපි නම් සහභාගී වෙන්නේ නෑ. මොකෝ අපිට ඊට වඩා වැදගත් වැඩක් මේ වෙලාවේ තියෙනවා. ඒ තමයි මේ බොරු දේවල් පස්සේ දුවන්නේ නැතුව අපේ මුළු උත්සාහය සහ අපේ ශක්තිය අපි යොදවන්නේ අපි විශ්වාසය තියන්නේ මේ රටේ ජනතාව මත. මේ රට විනාශ කරපු පාලකයන් එක්ක අපිට ගනුදෙනුවක් නැහැ. ඔවුන් එක්ක අපිට විශ්වාසයෙන් වැඩ කරන්න අවශ්‍යත් නැහැ. අපි විශ්වාස කරන්නේ මේ රටේ ජනතාව. අපි විශ්වාසය තියන්නේ මේ රටේ ජනතාව මත. අපි සංවාදය කරන්නේ රට හදන්නේ මේ රටේ ජනතාව එක්ක. අපේ රටේ ජනතාවත් විවිධ දේශපාලන පක්ෂවලට බද්ධ වෙලා තිබෙනවා. ඒ ජනතාවගෙන් සමන්විතව දේශපාලන පක්ෂයක් ගොඩනැගිලා තිබෙනවා. ජාතික ජනබලවේගයේ අනිත් දේශපාලන පක්ෂවලට සහයෝගයෙන් ක්‍රියා කරන්න කැමති නැද්ද? පක්ෂ එක්ක අපි සහයෝගයෙන් වැඩ කරන්න තීරණයක් අරගෙන නැහැ. මොකෝ මේ රට විනාශ කරපු පක්ෂනේ තියෙන්නේ. සමහර බලයට පත් නොවෙච්ච දැන් ජාතික අපි කිව්වොත් ඉලංගියේ තමිල් අරසකච්ච පක්ෂයේ වගේ පක්ෂ තිබෙනවා. පක්ෂ තිබෙනවා. පත් නොවෙච්ච පක්ෂ. පක්ෂ තියෙනවා. අපි ඒවට එක ගැන අපි වහලා නැහැ මොකක්වත්. හරි? සහ අපි කොයි වෙලාවකවත් හිතන්නේ මේ ජාතික ජන බලවේගයේ මේ වෙලාවේ ඉන්න පිරිස විතරයි මේ රට හදන්න පුළුවන් කියලා. හරි? තව ඉන්නවා අපිට එකතු කරගන්න. තව හොඳ මිනිස්සු මේ රටේ ඉන්නවා දේශපාලන ශේත්‍රයේ තියෙනවා. අපි ඔක්කොම එකතු කරගන්න. ඒක ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. අවසන් වශයෙන් ඔබේ ඡන්දදාන ප්‍රේක්ෂකයාට අපි තියෙන ප්‍රේක්ෂකයාට ඔබතුමීට කියන්න තියෙන මොකක්ද? ඔබ විශ්වාස කළ යුත්තේ වෙන කාවවත් නෙවෙයි ඔබවමයි. ඒ කියන්නේ මේ රටේ පුරවැසියන් මේ අවුරුද්ද තුල විශාල වෙනසක් කරා. ඒ වෙනස් කරපු එක අහපව ගන්න බෑ මේ රටේ පාලකයන්ට. ඒක අමතක කරන්න එපා. ඒ වෙනස අපි දිගටම පවත්වාගෙන යමු. මේ කුණු වැච්ච ක්‍රමය අපි ප්‍රතික්ෂේප කරමු. මේ කුණු වැච්ච පාලකයන්ගේ මේ දරුම පාලකයන්ගේ යුගය අවසන් කරමු. 2023 කියන්නේ මේ රට පරිවර්තනය වෙන අවුරුද්ද කියලා මම විශ්වාස කරනවා.
ඒ වෙනුවෙන් අපි සියලු දෙනාම එකතු වෙමු. බොහොම ස්තුතියි අපගේ ආරාධනය පරිදි ඔබතුමිය පැමිණීම ගැන අප සන්තෝෂ වෙනවා. ඔබතුමියගේ ඉදිරි දේශපාලන කටයුතු සාර්ථක වෙන්න කියලා අප ප්‍රාර්ථනා කරමු. මේ අවස්ථාවට බොහොම ස්තුතියි. හැමදෙනාටම සෞජන්‍ය රාත්‍රියක් ප්‍රාර්ථනා කරමින් ජනහරින් සමග සමුගන්නවා.